නමෝ තස්සේ භගවතු අරහතු සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු අරහතු සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු අරහතු සම්මා සම්බුද්දස්සේ මුනිච පරං මේ ගිය භික්ඛු යායං කතාං අபிසල්ලේ කිතා චේතෝ විවරණ සප්පාය ඒකාන්ත නිබ්බිදාය විරාගාය නිරෝධාය උපසමාය අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති සෙය්‍යති දං අපිච්ච කතා සන්තුට්ටි කතා පවිවේක කතා අසංසග්ග කතා විරියාරම්භ කතා සීල කතා සමාධි කතා පඤ්ඤා කතා විමුක්ති කතා විමුක්ති ඥාන දර්ශන කතා තීති ගෞරවණීය යෝගාවචර මහා සංඝරත්නයන් අවසරයි අනිකුත් මේ උපාසක මාත්‍රව සම්බන්ධ කරගෙන සත්‍යයකට පැයක් බ්‍රහස්පතින දවසේ විපස්සනාවට බර ධර්ම දේශනාව වෘත්තියම අපේ චාරිත්‍රය අදත් මේ සැප්තැම්බර් මාසෙ ඒ දෙවෙනි බ්‍රහස්පතින්දා දාවින්ද අපිට මේ ධර්ම දේශනා වාරයක් පැමිණිච්ච අවස්ථාවක්. ඉතින් අපි මේ ධර්ම දේශනාව මෙතන රැස්වලා ඉන්න ඔක්කොමලා දන්න පරිදි මාලාවක් දේශනා මාලාවක් විදිහට පවත්වන්නේ අපි මේ සඳහා ප්‍රස්තුත කරගත්තේ උදාන පාළියේ තියෙන මේ ගිය සූත්‍රයයි. මේ සූත්‍රය ඉච්ඡරමතික සූත්‍රයක් නෙමෙයි. නමුත් අපි ප්‍රයෝගයෙන් එක දිග සූත්‍රයක් වඩ නැත්නම් දිග දේශනා මාලාවකට මාත්‍රකාවසයක් ඉදිරියෙන් තියාගත්තා. කොච්චර දිගද කියනවා නම් අපි දැන් ඉන්නේ එකේ 22 වෙනි දේශනාව. මේ 22 වෙනි දේශනාව වෙනකොට අපි ඉන්නේ මේ ගිය සූත්‍රයේ අංක 5න් ධාර්මික ධර්ම කර්ම පහෙන් තුන්වෙනි කාරණාවේ ඒකේ තියෙන්නේ මේ යායන් කතා අபிසල්ලේකිතා කියන විපස්සනා වඩන නැත්නම් නිස්සරණාධ්‍යාසින් විවේකගත වෙච්චි යෝගාවචරය නැත්නම් මේ භික්ෂුව විසින් කල යුතු කතා. මේ විදිහට කල යුතු දස කතාවක් අපේ ශාසනයේ තරුවචන හඳුන්වා දුන්නා. ඒකට දස කතාවත්තු කියලා තමයි සාමාන්‍ය සාමූහික නමක් වශයෙන් දෙන්නේ. ඒකෙත් අපි ඒ අපිච්ච කතා කියන අල්පේච්ඡ භාවය පිළිබඳව අල්පේච්ඡ දාක්‍යදා භාවය හුවා දක්වන කතා, ඊට සන්තුට්ටි කතා කියන ලද දෙයින් සතුටු වෙන්න උනන්දු කරන කතා, සතුටු වෙලා සතුටු වීමට උනන්දු කරන කතා, ඊගාට පවිවේකී කතා තමනුත් විවේකයට බර වෙලා අනිත්‍යත් විවේකයට බර කරන කතා, ඊගාට අසංසග්ග කතා තමන් අනුකක ඇලිගලි වාසෙත් නොගොහින් එහෙම ඇලිගලි වාසෙන් තොරව ජීවත් වීමේ වටිනාකම සංසර්ගයෙන් තොර වීමේ වටිනාකම ගැන කතා, විරි ආරම්භ කතා තමනුත් ලදලද අවස්ථාවේ අප්‍රමාද වෙලා අනික් කට්ටියටත් අප්‍රමාදයේ පිළිබඳ කතා, ප්‍රමාදයේ ගුණ දොස් දොස් විවේචනය කරන කතා වලට කියන විරි ආරම්භ කතා, ඊගාවට සීලය පිළිබඳව කතා, දුස් සීලය දුරු කිරීම පිළිබඳ කතා, ඊගාට සමාජය පිළිබඳ කඳා විචිප්ත භාවයේ දුරු කිරීම පිළිබඳ කතා, ඊගාට ප්‍රඥා භාවයේ පිළිබඳ කතා, අවිද්‍යාව දුරු කිරීමේ කතා. මෙන්න මේ අට ආවොත් තමයි ඊගාට තියෙන මේ විමුක්ති පිළිබඳ කතා සහ විමුක්ති ඥාන දර්ශනය එහි ප්‍රතිඵලයක් වශයෙන් ලැබෙන්නේ. ඒකත් නමුත් කතා කළ යුතුයි. සුතමේ වාසේ මේ තුන්වෙනි අංකයේ සඳහන් වෙන දස කතා වස්තු වලින් අපි දැන් ඉන්නේ මේ අටවෙනි ප්‍රඥා කතාවේ. ඒ ප්‍රඥා කතාවට ඉදිරිපත් වුණාට පස්සේ අපි අර අවස්ථායෙන් ප්‍රයෝජනයක් අරගෙන මේ සාමාන්‍යයෙන් මේ කාලේ භාවිතා වෙන මේ විපස්සනා ඥාන පෙළපත ඥාන પરම්පරාව ඉදිරිපත් කරගන්න අවස්ථාවක් කරගත්තා. මේ ඥාන પરම්පරාව සමාන්තරව යන්නේ මේ ප්‍රඥා කතා යටතේ සීසේ යටතේ සත්‍ය විසුද්ධි ක්‍රමේ සහ මේ සෝලස විපස්සනා ඥාන කියන මේ දෙක සම්බන්ධයයි. සත්‍ය විසුද්ධිය බොහෝ විට පෙළට සර්වඥ භාසිතේට සම්බන්ධයි. ඒක රත විනිත සූත්‍රයේ ප්‍රකාශිතයි. නමුත් ඒ අනුව භාවනා කරනකොට විවිධ පුද්ගල චරිත අධ්‍යාශයන් අනුව විවිධ පුද්ගලයන් ඒ විසුද්ධි ලබන වෙලාවේදී පසු කරන්නා වූ යම් අද්දකීම්
ගොනු කරනකොට ඒවට ශීර්ෂ පාර්ස දෙන්න පුළුවන් මාත්‍රිකා දෙන්න පුළුවන් භාවයක් අසුගිය ඒ අවුරුදු 1000ක විතර කාලේ ඒ විපස්සනා උගන්වන ගුරුවරු දැකගෙන තියෙනවා. ඒක ඒ 90 පසු කාලින දවසේ මාත්‍රිකා වෙන්න පුළුවන්. සර්වඥ භාසිතින් උපුටාගත්ත ඒවා වෙන්න පුළුවන්. ඒක පෙළ ගැස්සිලා තියෙනවා, හැඩ ගැහිලා තියෙනවා විදර්ශනා ඥාන කතා කියලා. ඒ විදර්ශනා ඥාන කතා 16 ආකාරයි. එයින් 16ක් සඳහන් වෙන්නේ 16යි කියනකොට 9ක් නව මහ විදර්ශනා වශයෙන් සඳහන් කරනවා. යුවා අර මුල් සකස් කිරීම, මුල් පෙළ ගැස්මාවට පස්සේ භාවනා චර්යාවක යෝගාවචර හිතක සිටින වෙනස් කීම් වීම් ටික බරපතල වෙනස් වීම් ටික. ඉතින් මේ අපි මේ 16 ආකාර ඥාන කතාවල් වල මේ ඉන්නේ සම්මසන ඥානෙයි. මේ සම්මසන ඥානෙට එනකොට විසුද්ධි කතාවල කාංකා විතරණ විසුද්ධියේ ඉන්නේ. දැන් අපේක්ෂා කරන්නේ මග්ගමග්ග ඥාන දර්ශන විසුද්ධිය. එහෙම නැත්නම් ඥාන කතා පෙළවලේ පෙළපතේ ඉස්සරහට අපේක්ෂා කරන්නේ උද්‍යප්පේ ඥානෙ. ඒක තමයි ඇත්තටම ඔය නාමා විදර්ශනා පටන් ගන්න තැන. මේ කියන මෙතෙක් විස්තර කරපු ඒ නාම රූප පරිච්ඡේද ඥානයේය, පච්චේ පරිකා ඥානයේය, දැන් මේ කතා කරන සම්මසන ඥානය කියන ඒවා විපස්සනාවට පාදක වෙන ඥාන. ඒවා නාමහ විදර්ශනාට වැටෙන්නේ නැහැ. නමුත් ලොකු විසුද්ධි වගයක් වෙනවා. වෙන විදිහට කියනවා නාමහ විදර්ශනාව කියන එක අපේ කට වචන කියන කෙරෙන භාවනාවක් කියලා මේ ටිකේ තමයි කරන භාවනාව තියෙන්නේ. සම්මසන ඥානයේ දක්වාම යෝගාවචරයට වගකීමක් එනවා. ඒ යොමුව, ඒ ගුණුව, ඒ තුරුදීම, ඒ අනුග්‍රහය දක්වන්න. ඊට පස්සේ ඒ ඇතිකර දුන්නා වූ නිසි ගුණුව නිසා, යොමුව නිසා, තුරුදීම නිසා හිත පටන් අර ගන්නවා ඒ අනුව පෙරලෙන්න. අන්න ඒ වෙලාවේදී දැස් බැල්ම තියෙන්න ඕනේ මේක හරි අතට යනවද, වැරදි අතට යනවද කියලා. ඉතින් මේ වෙලාවේදී කරන්නේ කිරි වදින ගොයමක් බලාගෙන ඉන්න ගොවියෙක් වාගේ රැක බලා ගන්න එක විතරයි. නමුත් මේ සම්මසන ඥානෙ දක්වා ඉතින් පින්නක භාන්ට ඕනේ, දෙය හාන්ට ඕනේ, ගාන්න ඕනේ, යට වපුරන්ට ඕනේ, එහෙම නැත්නම් පැලගෙනලා හිටවන්ට ඕනේ, වතුර බඳින්න ඕනේ. ගොඩක් ගොවිතන් කාරණා කියනවා. කස්සක කියන කෂ්ඨ වෘතය, කෂ්ඨ රැකියාව අමාරු කොටස කියන්නේ මෙතන දක්වා තමයි. තා යෝගාවචරයට බොහෝම වැදගත් වෙනවා. තාම විපස්සනාවට පෙළ ගැහුවට මේ දක්වා ඥාන ඒ ටික පරිඥා වශයෙන් ආත්පසින් දැන ගැනීම වශයෙන් ශාසනය තුනට කැඩුවොත් ඥාත පරිඥා, තීර්ණ පරිඥා, පහාන පරිඥා කියලා පසු කාලීන පරියති ශාසනයෙන් ප්‍රතිපත්ති ශාසනයට සම්බන්ධ වෙන ක්‍රමයක් තියෙනවා පරිඥා වශයෙන් සලකන එක. ඒකෙදි අපි ඥාත පරිඥාව තමයි මේ නාම රූප පරිච්ඡේද ඥාන, පච්චේ පරිග්ගා ඥාන වශයෙන් දක්වන්නේ. මෙතන මේ කාංකා විතරන විසුද්ධියට එනකොට ඊගාට මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධිය කියන්නේ ඊගාව අපේක්ෂා කරන විසුද්ධියට හෝ එහෙම නැත්නම් මේ නාම රූප පරිච්ඡේද ඥාන කියන විපස්සනා ඥානයට එනකොට මෙව තීරණ පරිඥාවට වැටෙනවා. යෝගාවචර ජීවිතයේ තීරණාත්මක අවධියක්. කියන්නේ යෝගාවචර හොඳටම සීරු මාරු කර ගන්න ඕන වෙලාවක්. ඉන්නේ තීර්ණාත්මක අවධියේ දිනචරියා වෙනස් කරන්න ගත්තොත්, ගුරුවරයා වෙනස් කරන්න ගත්තොත්, භාවනා ක්‍රම වෙනස් කරන්න ගත්තොත්, අරමුණ වෙනස් කරන්න ගත්තොත් අර හැමතැනම ලිංහාරණ්ඩ ගිය මිනිහා වගේ උල්පතක් හොයාගන්න හම්බ වෙන්නේ නැහැ. හැමදාම කලව කලව හිටවන්න ගත්තොත් පොල් ගහක මුල් බහින්නේ නැහැ වාගේ මේක ඊටමත් යෝගාවචරයකින් ඊටම සැලකිල්ලෙන් අනුග්‍රහ කටයුතු අවස්ථාවක්. ඒ නිසාම දෝ මේක සම්බන්ධ පසු කාලීන ගොඩාක් විස්තර තියෙනවා. මේ සම්මසන ඥානය පිළිබඳව පුදුමාකාර විස්තර තෝගයක් තියෙනවා. ඉතින් අපිට එච්චරම සවිස්තරාත්මකව යන්න බෑ. නමුත් මේ භාවනා කරනකොට මතුවෙන ප්‍රශ්න පැත්තෙන් සලකලා හැකිතාක් ඒ තොරතුරු ඉදිරිපත් කර ගැනීමයි අපි කරන්නේ. ඇත්තට පසුගිය පැය නැත්නම් ධර්ම දේශනා වාර කීපයම අපි ගත කළේ මේ සම්මසන ඥානට සම්බන්ධ දැනට ප්‍රකාශිත සම්මත ධර්ම කාරණා ඉදිරිපත් කරගනිමින්
අපි අපගේ ශක්ති ප්‍රමාණයට තේරුම් ගැනීමයි. ඉතින් ඒ අනුව බලනකොට මේ සම්මත ඥානයේදී මේ යෝගාවචරයා කලාප වශයෙන් කැටිචි වශයෙන් ඍති වශයෙන් සම්මසනය කරන්න පටන් අර ගන්නවා. මේ සම්මසනය කියන්නේ රූපං අතීතනාගත පච්චුප්පන්නං අජ්ජත්තං වා බහිත්තං වා ඕලාරිකං වා සුකමං වා හීනං වා පණීතං වා යන්දුරේ සම්තිකේවා. මෙන්න මේ විදිහට මේ රූපේ ඇත්තා වූ 11 ආකාරය අනිච්චතෝ දුක්ඛතෝ රෝගත අනිච්චතෝ දුක්ඛතෝ අනාත්තතෝ අනිත්‍ය වශයෙන් දුක්ඛ වශයෙන් අනාත්ම වශයෙන් ඉස්සිස්සර්ලාම තමන්ගේ අත්දැකීමට ඍජු අත්දැකීමට ලක් කරලා වටහා ගන්න වෙලාව. නමුත් මේ දකින්නේ අන්තිමටම සුණු කරගත්ත රූප කොටස් නෙවෙයි, තාම සුණු වෙමින් පවතින කැටිති වශයෙන් තියෙන කලාප වශයෙන් තියෙන රූප කොටස්. ඒක නිසා මේකට කියන්නේ කලාප සම්මස්සනෙයි කියලා. ඒ කලාප සම්මස්සනෙයේ මුනත ඉස්සරහටම හම්බු වෙන්නේ එහි යතා වූ අනිත්‍යත්වය. අපි මේ රූප ධර්ම කන්දක් වශයෙන්, ස්කන්ධයක් වශයෙන්, ඒකටම තමයි කය කියලා කියන්නේ, රූප කයක් වශයෙන් ගොඩක් වශයෙන් ගණ්ඩ ගණ්ඩ එව්වා දිගට පවතින ස්ථිර හැඩයක් සහ ආකාරයක් පෙන්වන්න පටන් ගන්නවා. මේ රූප කන්ද නැත්නම් මේ රූප කය ස්ත්‍රි ගති පෙන්වනවා. අඬනකොට, යනකොට, එනකොට, කතා කරනකොට ස්ත්‍රි ගති පෙන්වන්නේ කියලා අපි ඒකට ස්ත්‍රීත්වයක් ආරූඪ කරන්න පුළුවන් ගතියක් තියෙනවා කයක් වශයෙන් ගන්නකොට. එතන මේක පුරුෂ ගතිපත් දක්වන මේක ආක්‍රමණශීලී තමගේ පෞරුෂත්වයේ පරුෂ ගතිය පෙන්වන ගතිය තියෙන්නේ, කඩාගෙන ඉදිරියට යන ගතිය තියෙන්නේ, අභියෝග වලට කැමති ගතිය තියෙන්නේ, අනුතුරකට අත දාන ගතිය තියෙන්නේ කියලා ඒ ගති එකතු වෙච්චහම ඒ කායයට, ඒ ස්කන්ධයට, ඒ ගොඩට පුරුෂ කියලා කියන්නේ. එයාගේ පුරුෂ ගතියේ මරණ කම්ම තියෙනවා. ආන විජේට ඒ කන්ද ලොකුෙන්ට ලොකුෙන්ට, කය ලොකුෙන්ට ලොකුෙන්ට, ගොඩ ලොකුෙන්ට ලොකුෙන්ට තසා සටහන් සහ ආකාර දෙන්න පුළුවන් ගතියක්. නමුත් මේවා කැලි කැලි වලට කඩ කඩ යන්න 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 අර ඒකේ තියෙන ඒ සටහන පවත්වන ආකාරය සහ ඒ ආකාරයට බැඳෙන ඉරියව්ව, එහෙම නැත්නම් ඒ චාරය වෙනස් වෙන්න පටන් ගන්නවා. ඒ කැඩීගෙන රීති වශයෙන්, කලාප වශයෙන්, කුටි කුටි වශයෙන් කැඩෙන අවස්ථාව තමයි මේ ඉස්සල්ලාම යෝගාවචරය මේ කන්දක් වශයෙන් බාරගත්ත, කයක් වශයෙන් බාරගත්ත, ස්කන්ධ වශයෙන් බාරගත්ත, ගොඩක් වශයෙන් බාරගත්ත දේවල් ටික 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 කඩ කඩ බැලීමක් තමයි මේ සම්මසන ඥාන සිදුවෙන්නේ. කලින් ආපු අර නාම රූප වශයෙන් බෙන් කරන ගතිය, හේතුඵල වශයෙන් බෙන් කරන ගතිය නිසා කප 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 ඇවිල්ලා සම්මසනයේදී එක ගැම්ම කරනවා. අල්ල ගැම්ම අල්ලන. ඒකේ වේග කැවෙන්න පටන් ගන්නවා. වේග කැවෙනකොට තාම අන්තිම කුඩා අංශුවට කැල්ලා සුනුසුනු වෙන්නේ නැහැ. නමුත් අත තියෙන එක වැලගෙඩියක් කරවන්න වගේ කුටි කුටි ගැලවිලා වැටෙන්න පටන් ගන්නවා. ඒ ගැලවෙන කුට්ටියේ අර ගොඩක් වශයෙන් බලනකොට වැඩිය ඒ කලාප වලට වෙන්කරනකොට ඒකේ අනිත්‍යත්වය හොඳට පේන්ට් වෙන්න පටන් ගන්නවා. මේ නිසාම එතන මේ නිසාම දෝ ඒක එතනින් නතර කරලා ආයතර කුට්ටිය වශයෙන් බලන ගතියට යන්නේක අර නුපුරුදු දීකට වැඩිය පුරුදු කණවැද්දම හොඳයි වගේ ආධුනිකයා නිට්ටරෝම ආස්වාස ප්‍රස්වාසක් බලන ඉන්නකොට ඒ ආස්වාසය ඇතුළේ තාස්වාස රාශි රාශි පහළ වෙනකොට ඉතිම් බය වෙලා ඇස් දෙක අරලා හයියෙන් හුස්මක් අරගන්නවා. සම්පූර්ණ හුස්ම gediya වශයෙන් මේකකයක් වශයෙන් දකින ප්‍රස්වාසෙත් එහෙම වෙනවා. සක්මන් කරනකොටත් මේ එක එකක් ඇතුළේ විශාල විශාල වැඩසටහන් එහෙම නැත්නම් ක්‍රියාවලි දකින්නකොට මේ සතියේ කැටලද සමාජයේ කැටලද කියලා ඒකට සැක උපදවලා ඒ වේගෙන් ඇවිදින්න පටන් අර ගන්නවා. එහෙම නැත්නම් වෙන දෙයකට හිතවදන ආදි වශයෙන් අර බින්දෙමින් පවතින දේ නැවත පිළියම් කිරීමට පෙළඹෙන ගතියක් සංසාරගතික සත්වයාගේ පෘථග්ජනයාගේ තියෙනවා. වෛද්‍ය ශාස්ත්‍රෙමුත් ඒකටම තමයි මුක්කු ගහන්නේ. මානසික වෛද්‍ය විද්‍යාවෙත් ඕකට තමයි මුක්කු ගහන්නේ. ආය සැරයක් අර gediya පිටින් හදලා දෙනවා. ඊතර ගිහිල්ලා තියාගෙන ඉන්නේ කියලා. නමුත් නියම විදියට බලන්න පටන් අරගත්තොත් ඒකේ කැලි කැලි හැලෙන්න පටන් අරගන්න එක ස්වභාවයයි. ඒ සඳහා උද සීලයක් තියෙන්න ඕනේ, මානසික සෞඛ්‍යයක් තියෙන්න ඕනේ, මේක අපේක්ෂා කරන්න ඕනේ.
මේකට අභීතව මුණ දෙන්න ඕනේ කියන තමයි මේ 84000ක් ධර්මස්කන්ධයේ සර්වඥාන්සේ දේශනා කරේ. නමුත් ඒක අපේ අම්මා අපිට කියලා දෙන්නේ නැහැ, තාත්තා කියලා දෙන්නේත් නැහැ, පොතක පතකත් නැහැ. ඔක්කොගම තියෙන්නේ කැඩෙනකොට ආයෙ ගනු දාලා හරි වෙල්ඩින් කරලා හරි ඒක ආයෙ එකතු කරලා දෙන්නයි ඔය දැනුම තියෙන්නේ. ඒකට මේ පවත් පැවැත්ම කියලා කියනවා. සර්වඥාන්සේ මෙච්චදී මේ නැත්තම් අපි මේ විශේෂයෙන්ම සම්මතව යන සාකච්ඡා කරන නිසා එතන ජීවිතයක් කරනවා. ඉස්සල්ලාම කෝකට අත තිබ්බත් කෝකට මානසිකාරය යෙදුවත් කෝකට සතිය යෙදුවත් කෝකට හරි සම්‍යක් සමාධිය යෙදුවත් ඒක ඊට පස්සේ එන්ටෙන්ටෙන්ට වැය වෙන්න පටන් ගන්නවා. ක්ෂය වෙන්න පටන් ගන්නවා. විරාගයට මේ නිර්වර්ණ වෙන්න පටන් අර ගන්නවා. අන්න ඒක තියා නොසැලී බලා සිටීමට නම් අපි ගියේ පාරමතු කරගත්ත විදිහට අනිත්‍ය සංඥාව කියන එක දේවල් නිට්ටිය නෑ කියන එක යම් කිසි පෙරහුරුවක් හිතට පුරුදු ගතියක් දැනුවත් ස්වරූපයක් තියෙනවා. තියෙන කොටන මේක වෙන්න ඇති භවනා මේක වෙන්න ඇති සර්වඥාන්සේ මතක් කරේ මේක තමයි මම සාමාන්‍ය අකමැති. නමුත් මේ වෙලාවේ ඊටාම උනකම මේක බලන්න ඕනෑ කියලා අනිත්‍ය සංඥාවට ගියොත් සාර්ථක වුණොත් ඉතින් ඊට පස්සේ අර මහා කලකට ගහලා තල දෙපළු කරගත්තා වාගේ දරකොටේකට ගහලා දරකොටේ දෙකළු කරගත්තා වාගේ අර කලාප වෙන් වෙවි තව තව පැලී යන්න පටන් ගන්නවා. අන්න එමෙ යනකොට ඒ අනිත්‍යතාවය විපරිණාම භාවයේ පෙරලෙන සුළු භාවෙන් තමයි පෙන්වන අනිත්‍යතාවය කියන එක නම් ලෝකේ සනාතන ධර්මය. ඒක නিত্যතාවයක්, නিত্য දෙයක්. අනිත්‍ය කියන්නේ නিত্যම දෙයක්. ලෝකේ තියෙන ඉතාම නিত্য දේ තමයි හැමදේම අනිත්‍ය බව. වෙන විදිහට කියනනම් අනිත්‍ය බව තේරුම් ගන්නට එහි ඇති නিত্য භාවය තේරුම් ගන්න කොච්චර නিত্যද කියනවනම් අපි ඉපදෙන්න කලිමුත් අනිත්‍ය භව නම් අනිත්‍යමයි. අපි භාවනා කළත් නොකරත් අනිත්‍ය භව අනිත්‍යමයි. අපි මැරිලා ගියත් නිවන් දැක්කත් අනිත්‍ය අනිත්‍යමයි. අනිත්‍ය කියන මූල ධර්මයට අපි නිවන් දැක්කත් මැරුණත් දේවදත්ත උනත් බුදු ආන්දර උනත් කරන්න දෙයක් නැහැ. ඒ තරම්ම නিত্য ධර්මිය. නමුත් අපි බලනවා ඒකේ අනික්කොල්ලන්ට එහෙම නিত্য වුණාට මට නැහැ. මම මේ කොහොම හරි මේ අනිත්‍යත්වය නැහැ කියලා හිතා නিত্য සංඥාවෙන් වැඩ කරන්න යන නිසා අපේ භාෂාවත් අපේ සංස්කෘතියත් අපේ දැනුමත් සියල්ලම නিত্য සංඥාවක පදනම් වෙච්ච දෙයක් නිසා අනන්ත කෙලවරක් නොදැනෙන සංසාරයේ නিত্য සංඥාව වඩපු නිසා මේ කලාප සම්මසන අවස්ථාවේදී අනිත්‍ය මතුවෙනකොට අපි ප්‍රතික්‍රියා කරනවා. ඒක ප්‍රතික්‍රියාවක් බව දන්නවනම් භාවනාවට කරන කෙනහිල්ලක් බව දන්නවනම් අනුග්‍රහයක් නොවන බව දන්නවනම් ඒකේ යෝගාචරක පෞෂප්ත්‍යයක්. නමුත් සාමාන්‍ය කමටහන් සුද්ධ කරනකොට තේරෙන්නේ ඒ ඇත්තෝ ඒකට කොනහන ගමන් අනුග්‍රහ නොකරන ගමන් තවත් ගුරුවරයෙකුම උදව් ඉල්ලනවා මේක කොහොම හරි නිට්ටිය කරගන්න සාක්ෂියක්වත් දෙන්න කියලා අඩු ගන්න. බොරු සාක්ෂියක් හරි කමන්නේ කියලා. නමුත් අද ඉන්න ගුරුවරුත් වැඩි ගාණක් ඒ ශිෂ්‍යයෝ සන්තෝෂ කරන්ට එව්වට මුකු ගහන ගතියකුත් නැතුවා නෙවෙයි. නමුත් ඒක අර පෙරගත්තත් අටුවා ගත්තත් ටීකාව ගත්තත් බොහෝ වෙලාවට මතු කරලා දෙන්න උත්සාහ කරන යෝගාවචරයට ධෛර්යය ඇති කරලා සීලය පිළිපදවලා දැන් මෙතනදී අඩු ගානේ අනිත්‍ය සංඥා වඩනකොට ඒක එක්කනට අනිත්‍ය ලක්ෂණේ වැටහෙන්න පටන් ගන්නවා තම තන් ගෙනාපු ජම්බ ගති වල හැටියට. ඉරේට උදේට බහිනවා හැන්දාරේට බහිනවා උදේට නගිනවා හැන්දාරේට බහිනවා උදේට බඩ කිරිනවා බත් කනකොට බඩ පිරෙනවා ආය දවල් වෙනකොට ආය බඩ කිරිනවා ආය බත් කනකොට බඩ පිරෙනවා ආය රෑ වෙනකොට ආයෙත් බඩ කිරිනවා. මේ විදිහට එක එකනා මේ වෙනස් වෙන සුළු බව දැන ගන්න. ඒ අතින් අපි හරි වෙනස්. නিত্য සංඥාව නැත්නම් නিত্যතාවය නම් අනිත්‍යතාවය නම් නিত্যම දෙයක් වුණාට එක එකක් අපිට නිරූපණය වෙන්නේ පිළිඹු වෙන්නේ අනිත්‍ය ලක්ෂණය අපි එක එකනට වෙනස්. ඒ අපි ගැටේ ගහලා තියෙන විදිහ තමයි ගැටේ ලියන්නේ. ඉතින් අනිත්‍ය ලක්ෂණ කොට පස්සට අනේක අර මරණ දණ්ඩේ ඉදිරිපිට ලොකු බණ්ඩට වෙච්ච දේ තමයි. එටි අම්මගේ සාරියෙල්ල පිටිපස්සට යනවා මරයි කියලා. එහෙනම් සර්වචනාංශයේ මද්දුම් බණ්ඩාරට කතා කරලා කියනවා ඔක බලපං. ඔකට ඉදිරිපත් යන්න. උඹලා ඇලපොළ પરම්පරාවේ. පස්සර ගහන પરම්පරාවේ උළුවට දාපං කියලා. අන්නර අනිත්‍ය අනුව බලන ගැතිය. අනිත්‍ය තමයි. නමුත් මම ඒක අනුව බලනවා කියන තමයි අනිච්ඡානුපස්සනාව කියලා කියන්නේ.
ඉස්සර අනිත්‍ය ලක්ෂණය, අනිත්‍යතාව, අනිත්‍ය ලක්ෂණ නිසා අනිච්ඡානුපස්සනාව කියන එක යෝගාචරා මූල ධර්ම වශයෙන් දැනගත්තොත් පමණක් අනිච්ඡානුපස්සනා ඥානයක් පහළ වෙනවා. පිටකොන්දක් හරියට. ඉතින් මම මේ කියාගෙන ඉන්නේ මෙච්චර විස්තර කරපු අනිත්‍ය නැවතත් මේ විස්තර කරන්න. මොකටද? ඒ විදිහට ආපහු අපි යන්නේ නිත්‍ය සංඥාවත් එක පැත්තකින් අපිට හොල්මන් කරවන අනිත්‍යට පපුව දාගෙන යන්න දෙන්නේ නැති. අසර ගන්න ගතියක් තියෙනවා. අපි 요거 තමයි දැනුම කියලා කියන්නේ. මොකක් ඇත්තටම අසම්පූර්ණතාවයේ දැනුමක්. සම්පූර්ණ මිනිහවතෙන්දි පස්සර ගන්න දෙයක් නැහැ. ඒ සම්පූර්ණ වෙනකොට අපි කියන්නේ රහත් භාවයටපත් වෙලා. ඉතින් පුතක් කියන්නේ මෙහෙම පස්සර ගන්නවා. ඒ කියන්නේ බය වෙන්න එපා. Taman පස්සරවට බය වෙන්නත් එපා. කාටට කියනකොට පස්සරවට බය වෙන්න එපා. මේක තමයි ස්වභාවය. නමුත් අපි කොහොම හරි සාසනය පවත් ගන්න ඕන නම් අභ්‍යන්තර බාහිර වශයෙන් මේකට අභීතව මූණ දෙනකොට ඒ වෙනස් වෙන සුළු බව විවිධාකාරයෙන් පේන්න පටන් ගත්තාම හීනෙමුත් පේන්නේ අනිත්‍ය තමයි. සක්මන් කරනකොටත් ඕක පේනවා. ඉදිරියට වැඩවලටත් පේනවා. ඉතින් මේක උඟ දෙනෙක් හිතන්නේ ඒ භූතාවේශයක් එහෙම නැත්නම් මොකක් හරි යක්ෂ දෝෂයක් එහෙම නැත්නම් මොන හරි බැල්මක් මොන හරි වූ නියමක් කියලා තමයි හිතන්නේ. මේකට තවත් බලපාන කාරණාවක් තියෙනවා. මේ අනිත්‍යතාවයට පත් උනොත් යදා නිච්ඡං තං අනත් තං දුක්ඛං කියලා ආර්ය විවහරේ සරල සමීකරණයක් තියෙනවා. යමක් අනිත්‍ය නම් ඒකට තමයි දුක කියලා කියන්නේ. ඒ නිසා මේ දුකට බය ගැතිය නිසා නැත්නම් දුකට බය ගැතිය නිසා මේ අනිත්‍යතාවය දකින්නට මේක දැකීම නොලැබේවා කියලා අපි යන්තම් කොහොම හරි නිත්‍ය සංඥාවක් ඇති කර ගන්න උත්සාහ කරනවා. ඒ නිසා නිත්‍ය භාව අනිත්‍ය භාවය අපිට මෝහා වෙනවා. ඒක වෙනස් වෙන සුළු බව පිළිගන්න අපේ භාෂා ශාස්ත්‍රය අපිට උගන්වලා නැති නිසා. දෙක මේ වෙනස් වෙන සුළු බව ඒකාන්තේම දුකක් බව පරම සත්‍යක් බව දකින කොටත් හිතෙනවා මේ අවශ්‍ය නැති දුකක් මේ කරේ දාගන්නේ භාවනා කරලානේ මේ අවුල ඇති කරගන්නේ භාවනා කරපුවාම ඉවරනේ එහෙම නැත්නම් වෙන විදිහට කිය හැකියි මේ විඥාණය ඉන්ද්‍රිය ප්‍රතිබද්ධව තීන තාක් ඒ නිත්‍ය සංඥාවේ සුවසේ සැපසොයන ගමනක හොඳ රූප සද්ද කන්ද රස ස්පර්ශ බලමි ඉතින් අපිව මත් කරගෙන ජීවත් වෙනවා. නමුත් ඒක මරණයටපත් වෙනවා, දෙලටපත් වෙනවා, ජරාවටපත් වෙනවා. නමුත් ඒවා නැතිකරන්න වෛද්‍ය ශාස්ත්‍රය ඉදිරිපත් වෙනවා, ආරක්ෂණ සංස්ථාවල ඉදිරිපත් වෙනවා. නානා ප්‍රක්‍රම හදාගෙන ඉති මේ සමාජයේ බොහෝම දුප්පතුන් නැති ලෝකයක, හීන ලෝකයක ජීවත් වෙන්න උත්සාහ කරනවා. ඉතින් ඒකේ ඔක්කොමලා සෑහෙන සෙබළු. නමුත් යම් විදිහකට ඔන්න කදාචි කරාචි ලෝකේ තථාගතෝ ලෝකේ උප්පාදිත කියන විදිහට ඔන්න කොහොම ඉන්න කාලෙක ඔන්න සරුවච්චන් ආනන්දමක් පහළලා උන්වහන්සේ මතක් කරලා කියනවා ඔය කොච්චර පද ගැව්වත් ඔක අනිත්‍යයි ඔය කොච්චර දුනත් අනිත්‍යද දුකයි එහෙමනම් අනත්තයි කිව්වට පස්සේ මේ අනිත්‍යයට අභීල ප්‍රකාශයක් කරනකොට අර කුමාර සැපේ හිටපු අර නිත්‍ය සංඥායට බලකණු බල ඇනි සේරම හෙල්ලුම් කරා ඒක නිකන් හරියට කැලේ ඉන්න මේ සිංහයා ගුහාවෙන් එළියට ඇවිල්ලා කොන්ද හිරි අරලා තුන් සැරයක් සිංහනාදේ නද දෙනකොට ඇත්ගාලේ ඉන්න රාජකීය හත්තියාටත් එදා වේලට කවු කොළ අමු කොළ බඩේ ලියනවා. ඒ වගේ තමයි අර නිත්‍ය සංඥාව ඉන්න කටට බුදුබණ ඇහෙනකොට ඉතින් සහලවන්න ගන්න. ඒ මොකද මේ අනිත්‍යතාවේ නැතිකරන්න මෙච්චර වි ශිල්ප සාත්‍ර ඉගෙනගෙන සම්පිතිය හදාගෙන විවස්ථා හදාගෙන අත්වල් බැඳගෙන හා යම් කියාගෙන යන ගමනේදී මේ සියල්ල යටින් තියෙන මේ හිස්භාවයේ පෙරලෙන බව දකින්නකොට ඊට යටින් තියෙන්නේ දුකක් කියන එක. මෙන්න මේ දුක්ඛ දකින්න අකමැති නිසා භාවනාවෙන් පස්සට යන පිස වැඩි ඒ නිසා සම්මතන ඥානය කියලා කියන්නේ ලොකු කඩයිමක් හුගදෙනකේ ළඟට ඇවිල්ලා ආපහු දුවනවා. නොදක දුවනවත් නෙවෙයි ඇත්තටම දැකලා තමයි දුවන්නේ මොකද ඒගොල්ලෝ ආවේ කොහොම දෙයක් දකින්න නෙවෙයි උවිත වැඩි වූ නිට්ය වූ සුඛ වූ මොනවා හරි ගෙදරගෙන යන්න පුළුවන් යමක් ගෙනියන්නයි එන්නේ මුත් ඒ වෙනුවට අභාග්‍යක සම්පන්න භාවය පේන්නේ අනිත්‍යමයි ඒ අනිත්‍ය කියලා පැලෙයිටින කැඩෙයිටින යන්නේ පැලෙයිටි අස්සෙන් ඇතුලෙන් පේන්නේ දුක අනේ දුක්ඛ දැක ගන්නට කොන්දක් නැතිකම නිසා ඒක නැත්නම් එහෙමට අභීත භාවයක් නැති නිසා අනිත්‍යරත් බයයි අපි මේ දුකටත් අපි බයයි ඒක නිසා දාර්ශනිකව කල්පනා කරලා බලනකොට අපි විමුක්තියක් හොයාගෙන අනික්යයට කරන්න බැරි ගමනක ගියත් විමුක්තියේ ලකුණු දකිනකොට බඩේ ලියන්න පටන් ගන්නවා.
විමුක්තිය ලකුණු පේනකොට සහල වෙනවා. ඒ ඉඳ අඩිය දානවා. විමුක්තිය ලකුණු දකින්නකොට නීරස බවක් වැටහෙනවා. විමුක්තිය ලකුණු දකින්නකොට අනිශ්චිත බවක් වැටහෙනවා. අනතුරුදායක බවක් වැටහෙනවා. ඒක දකින්නකොට ඒකාකාරීකමක් වැටහෙනවා. ඒ මොකද මේ අනිත්‍යත්වයේ සහ දුක්ඛත්වයේ පේනකොට අර නිත්‍ය සංඥාය සුඛ සබසාන ගිය කෙනාට පේන්නේ මේක අනවශ්‍යව තිබුණු දෙයක් අවශ්‍ය ගැනීමක් අහක ඉන්න නයි ඔලොක් වේ දාගැනීමක් කියලා. නමුත් මේ ගිය සූත්‍රයේදී සර්වඥ වහන්සේ පුණිච්පරම් මේ ගිය භික්කවේ භික්ඛු යායන් කතා අபிසල්ලේකිතා යම් කතාවක් කෙලස් කපන සුළු වේද අபிසල්ලේකිතා චේතෝ විවරණ සප්පාය කෙනෙක්ගේ හිතේ පටතිර ඇරලා පෙන්වන සුළු ගතියක් ඇත්තේද චිහිත විවරණය කර දක්වන ගතියක් ඇත්තේද ඒකත් නිබ්බිදා ඒ කාන්තේ නිබ්බිදාව පිණිස කලකිරීම පිණිස වෙයිද දැන් ලෝකයා හොයන්නේම රසවින්දනේනි ශනකෙලිය වලට යන්නේ ඔය රැකියාවල් හොයන්නේ ඔය විවාහ වෙන්නේ ඔය ඔක්කොම ක්‍රමසාවිදි හොයන්නේ මේකේ සැප බහුල කරගන්නයි මොහොත සර්වඥාන්සේ සඳහන් කරන යෝගාවචරයක් නම් මේ ගිය ඒ සංසාර බය දක්නා වූ සංසාර බයෙන් ගැලවීමට කටයුතු කරන්නා වූත් ඒ නමට ගැලපෙන කෙනා කතාවලට අමු කන් දෙන්න ඕනේ ඒකාන්ත නිබ්බිදාව ඇති කරන විදිය. නිබ්බිදාව කියලා කියන්නේ මෙවුවා කෑලි කෑලි වශයෙන් කැටි කැටි හැලෙන සුළුයි. ඒ හැලෙන කැලෙන පැලිරියතෙන් ඇතුලේ පේන්නේම දුක. එතකොට මේ වගේ දිරච්ච ලීයකින් ආය ලීබඩු හදන්න යන එකක් නෑ. ඒ ලීබඩු වල කැටයන් කොටන්න යන එකක් නෑ. ඒකේ ආය මේ පොලිස් කාණ්ඩ යන එකක් නෑ. එදන්න මේ ලීය දිරලා ඔක ඔච්චර ආයිත්තන් ආලවට්ටම් කරන්න යන්නේ නේ. නිසා ඒකන්ත නිබ්බිදායේ විරාගාය විරාගයනේ කියලා කියන්නේ ඒකේ තියෙන රාග රක්ත භාවයේ සිත් බඳනාසුළු ගතිය දුර්වල කරන. මේ වේලේ දකින කුකුලාය කර්මලා මේ වේලේ පෙනේ රකසේම සුදු වේලා වගේ මේක ඔය තරම් එහෙම කරන්න දෙයක් නැහැ. විරාගාය නිරෝධාය. ඒක නිරුද්ධ වෙන සුළු දෙයක් බව. උපසමාය එතකොට මේ පුද්ගලයා අනාගතයේ වෙන්න තියෙන මරණය ගැන හෝ ලෙඩ රෝග ගැන එච්චර කනගාටු වෙන්නේ නැහැ. මේ දැනටත් ඉන්නේ මරණ කියන ගිනි කන්ද උඩ තමයි. දැනටත් තියෙන වෙනස් වෙන සුදුකක් තියෙනවා. දැනටත් තියෙන දුකමයි කියලා ඒක විශිෂ්ට ඥාණින් අභිඥාවෙන් දැනගන්නවා. සම්බෝධය සංවත්තිතේ කනිවාරයෙන්ම නිවරණ වෙනවා. නිබ්බානාය නිවීමට යනවා. අන්න එවැනි කතාවක් තමයි කියලා කියනවා මේ ප්‍රඥා කතා. එහෙම නැතුව මේ මිනිස්සුයෝ කැමැති රසවත් කසන්තර ආණ්ඩයි පොඩියුම් බත් කණ්ඩ ඉස්සල්ලා පපඩම් කණ්ඩ කැමති වගේ ඒ නිසා ඒ ඇත්තව සන්තෝෂ කරන්න ඕනේ කියලා ඒ ඉල්ලීමේ හැටියට ඒ බණ කතා කියන්න පටන් අරගත්තාම කවදාකවත් අපිට මේ අනිත්‍ය සංයුක්ත දුක්ඛ සංයුක්ත අනත්ත් සංයුක්ත කතාවකට යන්න හම් වෙන්නේ නැහැ මොකද ඒවට මිනිස්සුන්ගේ මේ පැය 24න් වෙන් වෙච්ච වෙලාවක් නැහැ පැය 24 වෙන් වෙලා තියෙන්නේම සංසාරෙට ඉතින් ඒ නිසා නමුත් මේ වාගේ අපි වාගේ එකතු වෙච්ච පිරිසලට ඒ කතාවල් ඇති වෙලා මෙතෙන්ට ආවට පස්සේ මේ අනිත්‍ය සංවිත කතා දුක්ඛ දුක්ඛානුපස්සනා සම්බන්ධ කතා අනත්ත් ශුන්‍යතා පරිසංවිත කතා කියන්න ගියාම අර ලෝකයේ තියෙන අගයන් ආඩම්බරයන් වලට කෙනෙහින ගතියක් වගේ වැටෙනවා. ඒ කෙනෙහිල්ල පුද්ගලයාට හෝ විශේෂේෂ්ඨකට කෙනෙහිල්ලක් නෙවෙයි සමස්තයක් වශයෙන් තියෙන සත්‍යයක් මතු කර ගැනීම සඳහා ඇති කර ගන්නා ලද උපකල්පනයක්. සේරම අනිත්‍ය දුකයි අනාත්මයි කියන ඉතින් අද අපේ ධර්ම දේශනා ප්‍රධාන වශයෙන් වැය කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ අනිත්‍ය දකපු කෙනාට යදනිච්ඡං තං දුක්ඛං කියන මේ ආර්ය විවහාර කතාවේ දුක නැතන් දුක අනුපස්සනා පිළිබඳව මතක් කරගන්න එකයි. ඒ දුක අනිත්‍ය මේ වෙනස් වෙන සුළු පවෙයි. අනිච්ඡං කයත්තේන ක්ෂය වෙන සුළු පලෙන් දක්නකොට දුක්ඛං භයත්තේන කියලා තියෙනවා. මේ භාවනා කරනකොට එන මේ බය දුක්ඛ සත්‍ය ඉදිරිපත් වෙන වෙලාවට ඇති වෙන වාතාවරණය. එචින් ඒක කමාරු භාවනාවට බය වෙනවා. භාවනා මධ්‍යස්ථාන වලට බය වෙනවා. නිවන ගැන කියනකොට බය වෙනවා. මොකද ඒ අත්තන්ට ඇත්තටම සාමාන්‍ය කෙනාට වැඩිය මේ දුක පිළිබඳව පුංචි අයිතියක් තියෙනා වගේ කියලා මත්තන් හිතේ. ඒ බය වෙන්නේ නිකම්ම නිකන් නෙවෙයි. ඒ දාර්ශනික දාර්ශනානුකූලවයි යා දන්නවා. මේකේ තියෙන දුක්ඛ ස්වરૂපයට හේතු වෙන්නා වූ අනිත්‍ය ස්වરૂපය වෙන කටියට වැඩිය තේරෙන්නේ නිසා ඒක ගැන කතා කරනකොට ඒ මනුස්සයාට සහලවන ගතියක් එනවා බය ගතියක් එනවා ඒ නිසා යම්ම කෙනෙක් තනක සම්මසර ඥානෙදී හෝ
එහෙම නැත්නම් භයතුපට්ඨාන ඥානයේදී හෝ ඒ දුක මතුවෙනකොට කිලිපොළන ගතිය, ඇඟ සහලවන ගතිය සුබ නිමිත්තක් විපස්සනාවට. දැන් මේ පේන්න හදාන්නේ නැත්නම් මේ වේදිකා සැරසිලි මේ කරන්නේ දුක පිළිබඳ ජවනිකාවෙන්දයි කියලා ඒ පුද්ගලයා ඒකට සම්මසනෙට ලෑස්ති. නැති කරන්න හදන්නේ, නැගිටින්න හදන්නේ, සරින්න හදන්නේ, පරියන්කින් ඉවත් වෙන්න හදන්නේ ධර්ම ගතියක් තියෙනවා. අන්න එවැනි ආනිසංසකොත් මේ බණ කතාවල තියෙනවා. බුද්ධ ආදී උත්තමයන් වහන්සේලා, ආර්යයන් වහන්සේලා සෑම කෙනෙක්ම පහු කරපු ස්ථානයක් මේක. මේක ස්ථානේ පහු කරන්නේ නැතුව උගුරුටලා බෙහෙත් බොන්නා වගේ මේ ලෙඩේ සනීප කරන්න බෑ. ඒ වගේම මේ දුක්ඛානුපස්සනාව ඉදිරිපත් වෙන්නේ එන්න තමයි බය ඉදිරිපත් වෙන්නේ හොඳ පරිසරයක් ලැබිච්ච වෙලාව. කිසියම් බාහිර සාධයක් නැහැ. යටි එකක්ම බඩ එකක්මක්වත් නැහැ. අනිකු සේරම හරිය වෙලාවට තමයි යන්නේ මේ බය මතු වෙන්නේ. එතකොට තමයි ඒ බයෙන් පැනලා ගියොත් ආය අර වගේ සප්පාය අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එතකොට අවස්ථාව පයි. ඒක නිසා බය මේකේ පසුබිම සකස් කිරීම බව නැත්නම් වේදිකා සැරසිල්ල බව හොඳට තේරුම් ගන්න ඕනේ. ඒ බය ඇතිවීමෙන් තමයි යොන්න පසුබිම සකස් වෙන්නේ මේ දුක්ඛානුපස්සනාවට. ඒ දුක්ඛානුපස්සනාව ඉදිරිපත් වෙනකොට ඒකේ මේ අපේ සාරිපුත්‍ර මහා ස්වාමීන් වහන්සේ ඉදිරිපත් කරනවා දැනගන්න පුළුවන් ශාස්ත්‍රීය වශයෙන් දැනගන්න පුළුවන් ලක්ෂණ හතරක් තියෙනවා. ඒ දුක්ඛ පීලනට්ටෝ සන්තාපනට්ටෝ සංඛතට්ටෝ විපරිණාමට්ටෝ කියලා ඒ දුක පැටහෙන අර්ථ හතරක් තියෙනවා. තමන්ට හොඳටම පෙළෙන සුළු ගතිය තේරෙන්න පටන් ගන්නවා. හැම සෛලයක්ම ඇඟේ ඇවිස්සීච්ච ගතියක් පේනවා. පෙළනවා කියන වචනේට අපේ සිංහලෙන් ගන්න තියෙන වචනේ පොළනවායි කියන එක. පොළනවායි කියලා කියන්නේ කුල්ලට හාල් ටිකක් දාලා පොළනකොට එකම ඇටයකටවත් නිශ්චල වෙන්න දෙන්නේ නැහැ. පොළනකොට පොළනකොට බරගල් ටික කුල්ලේ පසපැතට ඒ ඇගිටි එහෙම නැත්නම් වීපොතු එහෙම නැත්නම් පිටකාටුව තියෙනවා නම් ඒ දැල්ලටත් මැද හරිය හොඳ හාල් ටිකටත් එකතු වෙන ගතියක් තියෙනවා. ඒක නිසා ඒ අම්මලා පොළනවා, ගරනවා කියලා සිද්ධියක් කරනවා මේ කුල්ලට දාන. ඒ පෙලිල්ල අපි ඉස්සලා හිතානින්නේ භාවනා කරන්න ඉස්සරලා මේ පිළීම එන්නේ දුෂ්චරිත නිසායි කියලා. මේ පිළීම එන්නේ මානසික රෝග නිසායි. මේ පිළීම එන්නේ අල්පකෙතර මනසාව හුණියම් කරපු නිසායි. මේ පිළීම එන්නේ මේ ආණ්ඩුව හොඳ නැති නිසායි. මේ පිළීම එන්නේ මේ වර්ෂායීත්ව නිසායි. මේ පිළීම එන්නේ මේ ආහාරයේ සේම රෝග වැඩිකම නිසායි. නානා ප්‍රවිධියට මේ පිළීම ප්‍රකෘතියක් බව තේරුම් ගන්න නැතුව ඒක විකෘතියක් කියලා හිතලා විකෘති මනසකින් ඒකට බාහිරේ හේතු හොයන එක තමයි මේ මිනිස්යාගේ තියෙන තිරිසනා ඉක්මවලගිය තිරිසංගතිය කියලා කියන්නේ. තිරිසනාට එහෙම දෙයක් නැහනේ. ඌට ආපහුම පිළිලා නිකන් ඉන්න. ඌ ඔකට ඔය මේ සම්මන්ත්‍රණ තියන්න යන්නේ නැහැ. විශේෂංචෝරු පිටකපත් කරන්න යන්නේ නැහැ. පාමොක්කරුපත් කරන්න හදන්නේ නැහැ. ඌ එතනින් ඉවර කරනවා. මනුෂ්‍යයා විතරක් මොනවා හරි පිළිලක් ආව ගමන් ඒකට කොමිසමක් පත් කරනවා. පත් කළේලා වේීමට හේතු වෙලා කවුරු හරි බාහිරට හේතු කරනවා. ඕක තමයි කැකිල සජ්ජුරුවන්ගේ තීන්දු ක්‍රමය. නමුත් මේ දුක්ඛානුපස්සනා ඥාන වඩන කෙනා මේ පිළිම එනකොට ප්‍රස්තුතයක් මතුවෙච්ච බව. කතාපාබතයක් අපිට භාවනාවේ ඉදිරියට යන්න දොරටුවක් විවෘත වුණා කියලා බලනවා මිස ඒකට හේතු හොයන්නේ නැහැ බාහිරයට හේතු කරන සාර්ථකයිට. ඒ නිසා පීලනට්ටෝ කෙනෙක්ගේ අර්ථයක් තියෙනවා දුක්ඛානුපස්සනාවට දියෝගාවට. පෙළෙන ගතිය එනකොටම ඒක බාහිරයට ගෙනෙන ප්‍රපංච කරන ධර්මයක් නෙවෙයි. ඇතුළත තේරුම් ගන්නවා සිල්වත් වුණත් පෙළෙනවා. මානසික රෝග නැගත් පෙළෙනවා. ඍතු හරි ගියත් පෙළෙනවා. කවුරුත් අපිට ආශිර්වාද කරත් පෙළෙනවා. UMP ආණ්ඩුව තිබ්බා ශ්‍රී ලංකාවේ තිබ්බා පෙළෙනවා. අන්න මේක හේතු ගැනීම සඳහා සරුවච්චන් වහන්සේ හොඳටම දන්නවා කෝකගේ හරි අඩුපාඩුවක් තියෙනවා ඒක ගැන කල්පනා කරලා මේකේ තියෙන දුක්ඛානුපස්සනාව බලන වෙනුවට අඩුපාඩුව ගැන කල්පනා කරලා බාහිරට හිත හොයන නිසා කල්පනා කළා කියනවා මෙතෙන්ට එනකොට අඩුපාඩු නැති කෙනෙක් වෙන්නේ කියලා. කිසියම් සීලේ පිළිබඳ සැකයක් තියාගන්න එපා. මානසික සෞඛ්‍ය පිළිබඳ සැකයක් තියාගන්න එපා. හැමදේම උත්කෘෂ්ඨ කරලා බලන්න ඒත් පෙළෙනවා. ඒක තමයි ආර්යයන් වහන්සේගේ ඒ වීරෝදාර පුරුෂයා
නොසලී බාර ගන්න සත්‍ය තත්ත්වයේ මොනම අඩුවක් කර තියෙන මිනිහා ඉතින් කියපා. ඒ තමයි කියන්නේ මේ කැලණි ගඟා අතරම පහළ ගලානෝ මී අර කානෝ නිතරම ඔළුව වලානෝ කෙතලපටානෝ නිතරම උඩ යට යානෝ ඇටි කිචි යානෝ නිතරම ජගජග ගානෝ කියලා ඒ කැලණි ගඟ පල්ලයට ගන්නකොට මී අර කා සම්පූර්ණයෙන්ම ගිහිල්ලා බොහෝම ජයටිකෙන් ඇඟපොගුව ගන්නවා. නමුත් ඒකට හුස්ම ගන්න ඕන නිසා ඔළුව උස්සන්න ඕනේ. ඔළුව උස්සන ටිකට ඇටමැස වහන. ඔළුව උස්සන නිසා ඔළුව ඇටමැස වහන නිසා ඒකෙන් ඉඳලා හිටලා ඔළුව වන්න ගතියක් තියෙනවා. නමුත් වැඩි හරියක් වෙන්නේ සතුටේ. මොකද ඌ ස්ථිරතාවාරව ගඟේ පදනම් වෙලා තියෙන නිසා. කෙටල පටල්ල කියලා කියන්නේ ගඟේ පැත්තක තියෙන මේ කොහිල වගේ කෙටල වගේ જાති ඒ පටල්ලේ කොටසක් පොළොවේ යල්ලලා තියෙනවා. ඒ කියන්නේ පටල්ලේ ඉතුරු කොටස වතුරේ තියෙනවා. ඉතින් අර වතුරේ තියෙන කොටස වතුර උඩ යන ගානට පල්ලෙහාට උඩට යනවා. ස්ථිර කොටස නම් පොළොවේ හිටිනවා. ඒක නිතරම දඟලනවා මී අර කවගෙන මී අර කවුළු විතරයි වරන්නේ කෙටල පටල්ලේ භාගයක් දඟලනවා ඇති කිච්චානෝ කියලා කියන්නේ වතුරේ ඉන්න ගෙම්බා ඒකට මොනම තාලිකුමක් ඉස්පාසුවක් නැහැ නිතරම තම්බිග ගයින්දෝ මේ මතුවට නිතරම කැම්බැයි ජංග ජංග තමයි උදේ ඉඳලා හැන්ද වෙනකන් ජග ජග ගන්න ඒ නිසා මේ ගලන ගඟේ ස්වභාවය මේකයි මම ස්ථිර නැත්තම් මම ඉතින් කෑකොසන් ගන්න ස්ථිර නම් ගාන ගන්නේ නැඟ සීතල කරගෙන මීහරක වගේ ඉන්න එකයි තියෙන්නේ. ඉතින් සාමේ දුක දුකක් වශයෙන් පිළිගන්න ලෑස්ති නැතුව භාවනා කරනවා කියන එක අල්ලින්ම කාලකණි තත්ත්වයක්. දෙලොවක් අතර හිර වෙන තරම්. ඒ නිසා මේ බණ කියනවල තියෙනවා බුදුන් නම් කාපම් බැරි නම් කාපම් මේක තමයි දුක්ඛානුපස්සනම. ඒකේ තියෙන පෙළන ගතිය. ඉතින් අපි හුඟක් දෙනෙක් හිතන්නේ මේ පෙළන ගතිය ඇවිල්ලා තියෙන්නේ මේ අඩුපාඩුව නිසායි කියලා. නෑ වදේ මේක ස්වභාවයි. බුදුහාමර කියන්නේ මේක උදේ ඉඳලා හැන්දෑනකම් මේකයි ස්වභාවය. ඕක අඩුපාඩු තියාන ගියොත් අඩුපාඩුට හේතු කරනවා බාහිරට හිතනවා. අඩුපාඩු සම්පූර්ණ කළා බලන්න. සිල්වන්ත වෙලා බලන්න. සමාධිමන්ත වෙලා බලන්න. ප්‍රඥාවන්ත වෙලා බලන්න. පෙළන ගතිය අඩුවක් තියනවාද කියලා මොනම අඩුවක් නැහැ. ඒ සීල සමාධි ප්‍රඥාවේ යුක්ත එක බලනකොට නේද දරන්න පුළුවන්. ඔච්චරයි නිවන කියන්නේ. අනිතික දරන්න පුළුවන් කියලා කොයි යන්නේ මේ කිඹුල කන අයවසන්න පුළුවන් මේ කොහිල කටුව ඇන එක ඉවසන්න බෑ. අර හීනමානකින් කොහෙන් අඩුපාඩුවක් තියෙන එක නාර පෙළන ගැතේ හිටන්නේ මේ අඩුපාඩුව නිසා. ඒ අඩුපාඩුවට හේතුව ගැකිල රජුර කිව්වාගේ ළඟ හිටපු මිනිහා අල්ලපු ගෙදර මිනිහායි කියලා ඉතින් දිගට දිගට තර්ක කරා. වාද විවාද තෝ වර පල කියාගෙන රණ්ඩු තේරෙම ඉන්නේ ওই පීල නට්ට පෙළන ගැතිය දැක්කන්න බැරි නිසා. ඒ වගේ මේ සන්තాప නට්ටක් කියන මේක තවන ගැතියක් තියෙනවා. හැම වෙලාවෙම අපි තැවිල්ලකට ලක් කරනවා. ඉතින් ඒකේ මේ දුක්ඛ සත්‍යයේ පරම ස්වභාවය කියලා දන්නේ නැත්තම් අපි නිතරම යා කන්ඩිෂන් කරනවා. නිතරම මේ කකුල් පුපුරු ගන්නට ඉතින් තෙල් ගන්නවා, බාම් ගන්නවා. ඉතින් හිතනවා මේක මේ තැවිල්ල අඩුවේ කියලා. අර ගාන දේවල් වලින් අර කුෂ්ඨ රෝගියා ගිනි ගොඩක් ළඟට ගියාම කරන දේ තමයි. නමුත් මේ තවන ගතිය, ජම්මාන්තර ගතිය මේක තමයි මේ වීර මනසකින් අවබෝධ කරගත්තේ. ඒක ඒකටයි අපි මුණදී යුත්තේ. අනේ මේක ආපු එක හොඳයි. ඒ හයිය හති තියෙන වෙලාවේදී මරලන්දේදී ඔකටම මො කරන්න බෑනේ. ලෙඩ වුණා පස්සේ කරන්න බෑනේ. වයසට ගියාම කරන්න බෑනේ කියලා ඔය එන තවන ගතියට මුණ දුන්නොත් ඔය තවන ගතිය තවන්න පුළුවන්. ඒකට තමයි තපස කියන්නේ. ආතාප වීර්ය කියලා කියන්නේ ඒකට. එහෙම නැතුව එනේන එකට බාම් ගන්න අටන පටන් ගත්තොත් ඔව ජරා තිත්තති ජරා ව්‍යාග්‍රීව තිත්තති ජරා පර්තර්ජයන්ති කියලා සංස්කෘත පාඩයක් තියෙනවා. මේ ජරාව ව්‍යාග්‍ර දෙයිනුවක් වගේ ගොරෝ ගොරෝ ඉන්නත වරත මොසකින් තෝ කනවා කියන තමයි ඉන්නේ. ඉතින් ඕකට උත්තර දෙන්න පටන් අරගත්තොත් ඔයා තව තව කරවන්න පටන් ගන්නවා. ඔබට ඕන කාපන් ඕකනේ ඉතින් කරන්න පුළුවන් කියලා. අන්නේ සන්තාපනේන වෙලාදී චිත්ත සන්තාප කාය සන්තාප දෙකම තියෙනවා. දරන්න ඉවසන්න ඉදිරියට යන්න. ඒ පුත්‍ර දුක්ඛ සත්‍යයේ 63 65ට නගිනවා 65 දෙනකට 70ට නගිනවා ටික ටික නගිනවා. උඩ පිළියම් කරන්න කරන්න පිළියම් කරන්න කරන්න පුපුරු ගන්න පටන් ගන්නවා. කවදාකවත් පිළියමකින් සන්තෝෂ වෙච්ච කෙනෙක් නැහැ. නිසා මොනම දක්ෂ වෙදෙක්වත් නැහැ නොමරිච්ච මේ ලෝකේ. හැම එකක්ම නැරුවා. ඉන්න කන්නම් විශේෂඥ වෛද්‍යවරු තමයි කිට්ටු කරන්න එලිපත්ත බයින්ට රුපියල් 250ක් දෙන්න. අන්තිමට උන්දත් මැරෙන. මොකද්ද ඉතින් ඔගේ තියෙන වෙනස උන්දගේ මගේ. එවනදී ආයෙත් ඉඳ බයිති කියලා එකෙක් අත්.
ඉතින් එහෙව් ලෝකෙ මේ සන්තාපණය එන වෙලාවේදී දැරීමේ ශක්තිය තියෙන්න නම් දුක්ඛානුපස්සන අපෙන් දුකේ ප්‍රකෘතිය දුකේ නයිසර්ගික ලක්ෂණය තමයි පෙළන ගතිය තවන ගතිය ඊට පස්සේ සංකතට්ටෝ මේක ඉල්ලගෙන බින ගන්න දුකක් කියලා කියලා දෙනවා ඒ සංකත ස්වරූපයක් තියෙනවා අපි විහිම්ම කතයි මේක අපි ඉන්දස්නයක් වශයෙන් කිව්වොත් මේ කොහේරියාන කොට කෙනෙක් අපිට බයි බොහොම කටුක පරුස වචන වලින් බයි එනත ඉස්සරහට ඇවිල්ලාම බයි ඒ බන්නේ වෙලාවේදී කන බුදුබණ වලටත් වැඩිය ව්‍යංජන අනුව්‍යංජන වශයෙන් ඔක අහගෙන කනේ තියාගන්න හැටි පොඩ්ඩක් බලන්න කාට හරි කිව්වොත් එහෙම කිසිවිසෝ ගත හොඳට කටපාඩම් කරලා ඔකේ තියෙන පදගත අර්ථ ගන්න කියලා කොච්චර දුව කරන්න අපිට වෙලාවක් තියනද ඔය නමේ පාඩම් කරන්න අපිට වෙලා තියනද කියලා කිය. උන් අල්ලපු කිත කියන්නේ බැනපු ඇති කිව්වනම් ඒ තාලේ හැඩේ වචනේ තේරෙන්න මතක තියෙන. ඒ ටික හිතේ දරා ගන්න අපිට ඉඩ තියෙනවා. ඒ නිසා අපි අරකට තියෙන ආශාවත් මේක ඕන වුණත් කරන්න බැරි කතියක් කියලා බලනකොට ඉල්ලගෙන කණ එකක් මේකේ තියෙන. ඒ නිසා මේ දුක්ඛ ස්වභාව මේ බණින වෙලාවේදී අපිට රූපෙට හිතේ දුවනම් ඇහිම ඇහෙන්නේ නැහැ. කඳක් බලබලා හිටියනම් රසක් බලබලා හිටියනම් වෙන පහසක් ලබලා හිටියනම් කනට යන නමුත් අපි ඔක්කොම බහදවල අරකම අහලා ඒකම හිතේ තියාගෙන තමයි දිවට රෙකෝඩ් කරගෙන ඔන්න බැනකෝ හැටි කියලා ඒක නැවත නැවත අහනකොට වෙන්නේ මොකක්ද ආලක රාව ප්‍රතිරාව දිදි දුක් කලතර. නිසා මේ විඳින දුක් සෑම දෙයක්ම ඉල්ලගෙන කරන පරිප්පුවක්. ඇදගෙන නාන නෑමක් මෙතන තියෙන්නේ. ඉතිවා කිව්වාම හැම කෙනෙකු හිතන විතර පෞරුෂත්වයේ බිඳිනවා. කවුද එහෙමනම් දුක ඉල්ලගෙන වළඳන්නේ? කවුද එහෙනම් මේ දුක දුන්නාම දුකට ඉල්ලගෙන යන්නේ කියලා? මට නම් 60ක විශ්වාසයක් තියෙනවා. සමාකාර දෙයක් දුන්නොත් වැඩියෙන් අපි පැනලා ගන්නේ දුකම තමයි. ඒකල කී කී අයින්ද හරි මාසාවක් තියෙනවා. තියෙන සපාවිට මතකත් නෑ, ඉන්නේ හරි වැඩි ප්‍රසැපේ ඒක දන්නෙත් නෑ. අර වෙච්චි පොඩ්ඩ තමයි කියන්නේ සකමටාන් සුද්ධ කරනකොට කර්මස්ථාන දෙක වැරදිච්ච මොනවත්ක්වත් කමටහන් සුද්ධ කරන්න ඇති කියන්න එපා හොඳට හරිකිය භාවනා ගැන කියන්නේ. හොඳ අරගෙන පටන් ගත්තොත් කවදාකවත් කෙලවර වෙන්නේ නැහැ. කොච්චර දෝ අපේ මල්ලේ තියෙනවා ඔය පළක්. පීතිගේ පළවල්. ඒක පැත්තක දාලා හරි ගියේ එකක්. ස්ථාන මොක මූල කර්මස්ථාන ඉදිරිපත් වෙච්ච එකක්. මම මේ භාවනා කරනකොට විනාඩි 10කින් හරි 15කින් හරි මට පිම්බීම හැකිලිම ඇති වුණා. මම පිම්බෙන වෙලාවෙදී ඔන්න පිම්බෙනවා කියලා මෙනෙහි කර හරි මේ හිතනවා. යාම් පෙන්සේ එතකොට මට පිම්බීම තද වීමක් ඉදිරියට නායාමක් ඉදිරියට වැටුණා කිව්වොත් ගුරුවරයාට 100ක 200ක සතුටක් තියෙනවා. මනසයා හරියට වැඩි කරනවා. ඊකට හැකිලිනවාදී හැකිනවා කියලා මෙනෙහි කරා. ඒක ආපස්සට එීම බරහැල්ලු වීමක් කියලා කියන්න පුළුවන් නම් මොන තරම් නිර්වාද්‍යතාවයක්ද කියලා හිතන්න. එමනේ ඉඳ ගන්නකොටම මම දැනගත්තේ ඊයේ රෑමට හීනයක් දැක්ක පතෝල කාලා බුදියාගත්තේ සේම ආවා උදේ පාන්දර නැගිටපුවාන් හරි ගියේ නෑ කියලා ඉතින් ওই නරියා බල්ලයි කතා කරන්න පටන් ගත්තා ඔතන කියන්නේ ගම්මැදි හැලි කියලා. එයා කමටහන් සුද්ධ කරන සෑහෙන වෙලා නාස්ති වෙනවා කාරණාවට කතා කරන්න දන්නේ. උදේ ඇර වැරදිච්ච ටික කියාපෑමෙන් තමයි අපි අපේ පෞෂත්වය පෙන්වන්න හදන්නේ. ඇත්තට මේක නීනත්වයක් තියෙන පෞෂත්වයක් නෑ. සර්වඥයන් සඳහන් කරන්නේ එහෙම වෙලා නිසද්ද වෙන එක හරියට බිල කුසල් සිද්ධ වෙනවා. තච්චතෝ භූතතෝ ආදිවාසීන් සල්ති කියන වෙච්ච දෙයක්ම කියන්නේ ප්‍රයෝජනයක් දෙයක්ම කියන්නේ සත්‍ය දෙයක්ම කතා කරන්න ප්‍රිය දෙයක්ම කතා කරන්නේ. නැත්තම් අනික් වචන සියල්ලම අයින් කරන්නේ. ඉතින් අපි ඇත්තටම අපි දවසර කතා කරන දේවල් අරගෙන ඔය පෙරහැරකටින් පෙරුවොත් ගන්න දෙයක් නැහැ. නිතරම වැරදිච්ච දේවලු, පෙරදිච්ච දේවලු, බැරිවෙච්ච දේවලු, අනුන්ගේ දෝස් ටිකයි කීකියා ඉන්න ගියාම වෙන මොනවා කරන්නේ. ඉතින් ඒ නිසා මේ දුක කියන එක සංකත දෙයක් බවත්, ඒ වගේම දුකේ විපරිණාමත්වය. මේ දුක අනිවාර්යම පෙරලෙනසොයි පෙරලෙන්නේ වාද ඒකාන්තෙම සැපකට. නමුත් අපි හිතන්නේ. අපි ඊගා දුකටයි කට අරගෙන බලන්නේ. අපි කායික වේදනාව කාට පස්සේ ආනාපාන දිහා බලනකොට පිම්බි මැක්ලින් දිහා බලනකොට ඉතින් කායික වේදනාව එනවා. ඉතින් එනකොටම පෙරදුන අනීමේක මේ මගේ වැඩියට බාධා කෙරුවා කියන ඒ ද්වේෂ චේතනාවෙන් පටික චේතනාවක දිහා බැලුවොත් අර වේදනාවේ අරමුණ දිහා තියෙන හිත බොහොම දුර්වල වෙලා මේ එන්නත් ඉස්සලාර දුක පිළිබඳව වේදනාව පිළිබඳව සැලෙන පටන් ගන්නවා. පටන් අරගෙන ඉවරලා ඒ වේදනාව සමානට ආවේ අපිට කතා කරන්නේ වෙන කොහොද යන ගමනක. එකෝ අපි ඒ gedit අරගෙන ඉඳවා ගන්නවා වාඩි කරවා ගන්න එහෙම නැත්නම් ගියාට පස්සේ මේ දුක් වේදනාවේ පිටත්ව යෑම සැපයක් බවත් ඒ වෙලාවට නැවතත් මූල කර්මස්ථානට යෑමේ ප්‍රස්තාවක් තියෙන බවත් අපිට මතක නැහැ. අර දුක ගැනම කල්පනා කර කර
පශ්චාත්තාප වෙන ගතිය තියෙනවා. ඒ නිසා දුක් පිළිබඳ දුක් සත්‍ය කියන ස්වර්ණමය යුගයේ තමයි දුකේ හැමාරේ දුකේ විපරිණාමය ඇති වෙන සැපය. නමුත් ඒක නිරෝධ සංඥාවෙන් බලන මිනිහට විතරයි, උපාදිතිති භංග කිනකේ භංගය දැකීම දක්සකනාට විතරයි මේ දුකෙන් පිරලා තියෙනවා. ලෝකේ සෑම දුකම පිටිපස්සේ නිවන තියෙනවා. නිරෝධයේ තියෙන නමුත් ඒක බලන්න කෙනෙක් නැතිකමයි ප්‍රශ්නේ තියෙන්නේ. මොකද අපි ඊගාට එන දුකට කට අරගෙන ඉන්නවා මිස අර යන දුක ඉතුරු කරලා යන සැප අපි දකින්නේ නැහැ. ඒ නිසා අනිත්‍යත්‍ය අනිවාර්යම දුකට තමයි ඇතුළු දීලා තියෙන එක පිළිබඳව කිසි ප්‍රශ්නයක් නැත්තේ. නමුත් මේ තුඩු දීලා තියෙන දුක නිත්‍ය දෙයක් නෙවෙයි, විපරිණාමයටපත් වෙන දෙයක්. ඒ නිසා දුක කාවාම මූලක පිළිබඳව අපිට හුඟක් කල්පනා අඩුයි. මොකද අපි ඒතර මූල කර්මස්ථානේ. මැදට ඇවිල්ලා මේක පෙළනකොට ඒකේ තියෙන පුපුරු ගන්න බව, කප්පන බව, පුච්චන බව, අනින බව, විකාර ස්වරූපේ හොඳට වැටෙනවා. වැටහීමත් බලන්නේ අපි ඒක පටිගෙන් යුත්තමයි. මේක මමය, මේක මගේ, මේක මගේ ආත්මය කියන්නේ. ඒ නිසා ඒකට පුළුවන් ඇති වෙන්න අපි දාසකත්වයේ තියාගන්න. නැත්නම් ඒ දුකේ ස්වභාවික ලක්ෂණ බලන විදිහ මේක කොහොම දුකක්? කපනවා වගේද, පුච්චනවා වගේද, පුපුරු ගන්නවා වගේද කියලා බලන හිතුවොත් ඒ මොනසේ දැනගත්තොත් දැන් මගේ දිගපල ලහුණයි කියලා මොන හොරෙක්වත් ඉන්නේ නැහැ. පැල්ල යනකොට බැලුවොත් පුදුමාකාර සතුටක් ඉතුරු කළා තමයි දුක. නමුත් අපි කවදාකවත් ඒක දකින්න ලෑස්ති නෑ. ඒ මොකද උපාදිතී කියන දෙකෙන් අපි මේ තිතිය නම් වූ ස්ථිරව පවතිනවා කියන ආවෝ දේ තමයි අල්ලබදාගන්නේ මැද. ඒකත් බුදුහාමුදුරුවෝ සඳහන් කරලා තියෙනවා තිතස් අඤ්‍ය තත්තං කියලා ඔය බදාගන්න හදන දේ වෙනස් වෙන බව වෙනවා. නමුත් ඒක යනකොට තියෙන සබ්බ බලන්න අපිට ඒ සියුම් සුන්දරත්වය අපේ හිතේ නෑ. ඒ සුකුම භාවය අපේ හිතේ නෑ. ඒ විස්තර බලන ගතිය අපේ හිතේ නෑ. මොකද ඒ තරම්ම ඊගාවට එන දුකට අපේක්ෂා කරගෙන ඉන්නවා වගේ. මේ තුන්වෙනි ලෝකේ රටවල් වරායදී හරි කියලා නැවෙනකම් කට අරගෙන ඉන්නවා. එක එක්කත් ගොවිතනක් බතක් කරන්නේ. මොකද නැවෙන්නේ කෑමෙන්නේ. තමන්ගේ පස්සේ පෝෂණයක් ලබන්න හදාන්නේ. ඒ වගේ අර එන සෑම දුකක්ම යනකොට බලනවා නම් විපරිණාම භාවයේ මේ දුක්ඛානුපස්සනාවේ තියෙන මිහිරියාවක්. ඒ නිසා සරුවචනසේ සඳහන් කරනවා මහන්නේ මේ දුක ඇත්ත වශයෙන්ම දුකයි. ඒක පිළිබඳ සර්වඥයන්සේ වාද කරන්නේ. නමුත් මේ දුක දුක වශයෙන් දැක ගන්නා විතර සැපයක් මනුස්ස ජීවිතේට නෑ. දුක දුක වශයෙන් දැනගන්නවා කියලා කියන්නේ දුකේ මුලමද අග දැන ගැනීමයි. නැත්නම් ඕනෙම අරමුණක මුලමද අග දැන ගැනීමයි. අපි නිසා දුකක් එනකොට දැනගන්න ඕනේ මුල ගෙවන් කරලයි අපි දුකටපත් වෙන්නේ. අග දකින්නේ නැති නිසායි අපි දිගටම දුකක් බව දැනගන්නේ. සැපෙත් මේ විදිහමයි. අදින් උත්සාහ කරන්නේ ආනාපානසති භාවනා පිම්බීම හැකිලිම කරනකොට සක්මන් කරනකොට ඕන දුකක් එනකොට හිතාගන්නු දැන් අපි ප්‍රමාදයි. ඒ මොකද දුකේ මැද හරියයි යවුනේ. අනිත් දවසේ ඊට වැඩි තාම සංවේදීව බලනකොට ආනාපාන කරද්දී මතුවෙන්න ඉස්මතුවෙන්න සල්ලම් වෙන්න ඉස්සෙල්ලා දුක නිතරම ගොජ දමමින් පවතින හැටි. අවස්ථාවක් බලාගෙන ව්‍යාක්‍රීව තිට්ඨති තරා පරිතර්ත්‍යාන්ති වගේ ගොරෝ ගොරෝ බලාන ඉන්න හැටි මේ දුක අවස්ථාවක් ගන්න බලාගෙන බලනකොට ඉඳගන්න ඉස්සරත් මේක මෙහෙමයි, ඉඳගෙන ඉන්නකොටත් මෙහෙමයි, අරමුණ තියෙනකොටත් මෙහෙමයි, ඒක රජ වෙච්ච වෙලාවෙත් මෙහෙමයි, ඒක බලු වෙච්ච වෙලාවෙත් මෙහෙමයි කිය මේ දුක් දුක සාගරයක අපි නිතරම ඉන්නා බව තේරුම් ගත්තාම කොච්චරම සැප හොයන ගතියක් හෝ දුකට බය වෙන ගතියක් නැහැ. මේක කැලිගෙන අපි ඉන්නේ. ඒකම සද්ද ගැන බලනකොට එක පාරට සද්දයක් ඇවිල්ලා ගසලා දානකොට නම් අපි මේ සද්ද පිළිබඳ ලොකු ද්වේෂයකින් සාධාරණ කියලා හිතනවා වෙලා. නමුත් අපි දැනගන්න වෙන්නේ සද්ද ඇවිල්ලා අපිට වදින්නේ සෑහෙන දුරට සද්ද ගොරෝසු වුණාට පස්සේ. මුල් මුල්ලේ සද්ද පටන් ගන්න හරි අපි දැකලා නැහැ. ආනාපාන සතිය භාවනා කරනකොට හොඳට සතිය පිහිටලා ආනාපානේ මුලමෙදාග දකින්නකොට ආනාපානේ මුලයි යගයි දකින්න කෙනාට තේරෙන්න පටන් ගන්නවා නිතරම පසුබිමේ සද්ද තියෙනවා. ඒ සද්ද අපිව කුප්පන සුළු නැහැ. අපි කියන්නේ චිත්ත වීදි ගැන කතා කරනකොට භවංග චලන භවංග උපච්ඡේද කියලා භවංගේ කඩන සුළු නැහැ. ඒක යටි කාපට් එකට ඔහේ ඉන්නවා. ඒකින් බාධාකුත් නැහැ. ඒක මොකද භාවනා කරන්න ගියාර කොච්චර බයි ශබ්ද භාවනා මැදත්තාන වුණත් ඒ මූලික ශබ්ද තියෙනවා. බුදුරජාණන්සේ කතා කරන්නේ කැලේ තියෙන චිපිල්ලක ශබ්දය කියලා. මේ දැහැයි හඬන ශබ්දේ සහ පලාගිර උන්ගේ හඬ තිකතෝම කැලේ තියෙන. හොඳට භාවනා කරනකොට මේ වගේ ශබ්දයක් ජීවත් වෙන හැම චිත්තක්ෂණයකම තියෙන බව තේරෙනවා. ඒක මාත්‍ර පිටින් තමයි ගෑනු ශබ්ද, පිරිමි ශබ්ද, රිලා ශබ්ද, ඌරු ශබ්ද, නානා ප්‍රකාර ශබ්ද. අර මූලික ශබ්දේ තේරුම් ගත්ත කෙනා තේරෙනවා නිස්සද්ද තනක් කියලා ලෝකේ දෙයක් නැහැ.
අරමුණ ඉස්මතු කරන තරම් යන්තම් තියෙනවනම් ඇති ඒත් මේ ශබ්ද පෙරදිලා පස්සට ගිහිල්ලා නැහැ. එයා තර්ජනය කරගෙන දොරේ ලීපක් කරලා බලන්නේ. එන ශබ්ද නැති වෙලාවක් ලෝකේ. වැඩි වෙලාව අපි දන්නේ මොකද පුංචි එක දැක ගන්න තරම් සියුම් නැති නිසා ගොරෝසු කදීවිලා යන එක දැක ගන්න සියුම් බව දැන ගන්න තරම් අපේ හිතේ භාවනාවේ සූක්ෂම බව නැති නිසා මේ විපරිණාම අවස්ථාව දුක තියෙන කෙනාට සපත් දෙන්න සුළුයි සප දෙන්නාට දුක දෙන්න සුළුයි ඒක සමබර කරන දේ හැම සපක්ම යනකොට දුකයි හැම දුකක්ම යනකොට සපයි මේ වෙනස් වෙන සුළු බව ඒ නිසා 150ට 50 හැම දෙයක්ම ගෙනලා අතාරින් අපිට ඉසాత බැඳගෙන පච්චාත්තාප වෙලා අඳුර පාන්න දෙයක් නැහැ නැත්තම් මේ විලාප කියන දෙයක් නැහැ සම්පූර්ණ එක දකින්න ඒ නිසා මේ දුකේ තියෙන පීලනත්ත සන්තාපනත්ත සංකතත්ත විපරිණාමත්ත කියන මේ හතර දිහා දාගිනවන අපි දුක හිතට හපලා කරනවා. කුරුට බේත් බොන්නා වගේ දඟලන්නෙත් නෑ, එන්නෙපයි කියන්නෙත් නෑ, පැමිණෙන දුකක් අපිට අද එන ආවේනික දුක, ඒ පැමිණි දුක් පැනිරහයි කියලා අරමුණේ ඉඳගෙන හොඳට මේක විග්‍රහ කරලා බලනකොට තේනවා එකක්වත් නැහැ තුඩින් යන්නේ. ඕනම දෙයක් තරා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට බලන ගියොත් මරණ වේදනාවේදී සිහි මූර්ඡාවෙන් නැතුව මැරෙන්න පුළුවන් කියලා. අම දෙයටම වේදනාවක් එනකොට ලෙඩක් එනකොට එළිදී හොඳටම මැදට එනකන් වේදකම් කරන්න යන්නත් තිබා හොඳට බලනින්ද යකා එන්නේ ඉස්සලා බිදෙන දෙන්න යන්න එපා මොකද යකා මේ රීරි මාසිනාද ඔඩ්ඩි මාසිනාද දූණියන් දෙයියද කියලා බලලා එපා දෙන්න නැත්නම් අරයට ගෙනාවු දෙ මෙයාට දීපු ගමන් ඉතින් කේන්තියක් ඉතින් ඒ නිසා ඒක බලන් ඉස්සලා බිදෙන දෙන්න පටන් අරගත්තොත් මේක තොවිලයක් මලව තොවිලයක් බාරපත් වෙනවා ඉනිසා ඊවසලා මේ කටයුතු කරනවා ඔය එන බොහෝ දුක් සෞඛ්‍ය වෛද්‍ය මේ ඇමතිවරයා කියන දෙයක් තමයි අපේ ලංකාවේ තියෙන වෛද්‍ය උපක්‍රම සහ වෛද්‍යවරු සහ මේවා හොඳටම ඇති ඇත්ත ලෙඩ වලට බේත් කරන නමුත් මේ පොලිම දෙන 80%ක් බයට ඉන්නේ පොලිමේ ඉතින් දොස්තරට බෑනේ 80% අයින් කරන්නේ ඉතින් දොස්තරට අවශ්‍ය කරන විශ්ව බලන්න වෙලාවක් නැහැ අනික් කටි ඉස්සරලා සල්ලි දෙනවා වැඩියෙන් සල්ලි දීලා කලින් එනවා. මේ ගෙදර දිචානිප කරන්න පුළුවන් ලෙඩ වලට කොත්තමල්ලි වලට කරන්න පුළුවන් දේ. නමුත් ඒගොල්ලෝ විශේෂඥ වෛද්‍යවරයෙක්ව වැඩි සල්ලියක් දීලා ගත්තට පස්සේ විශේෂඥ සද්දවරුත් අර නිල් පාට පැටියට වැඩි කැමති නිසා ඉස්සරහින් එන්නේ මානසික ලෙඩු. නැත්තම් මේ තියෙන වෛද්‍ය ක්‍රමයේ අපිට හොඳටම ඇති තියෙන අසාධ්‍ය ලෙඩ වලට. ඒ වගේ තමයි අපිට මේ ඉවසීමේ ශක්තිය හොඳටම ඇති මේ ඉන්න පරිසරයේ අපිට යහමනි යපේ. නමුත් තමයි මේක මහර මුබ්බිත්‍ර කටුවක් රකින්න වගේ උල්ලංගක් වදින්න නැති වෙන්නේ කැස්සක් නිබිසක් නැති වෙන්නේ කැක්කුම් අපේ පුරවක් නැති වෙන්නේ බලාපොරොත්තු වෙන භාවනා කරන්න. ඒකල බලාපොරොත්තු වෙන මොකද මේ දුක්ඛ සත්‍ය අවබෝධ කරගන්න. මේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න භාවනා කරන්න. ඒ භාවනා කරනකොට කැස්සක් නිබිසක් ආවොත් ඉතින් ආලවට්ටම් ඉතින් තොවි. ඉතින් මේක අද දුකේ විපරිණාමය දන්නවනම් මෙහෙම තමයි කවුරුත් පටන් ගන්නවට ඒක තමයි. ටිකෙන් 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 මේ ඉවසීමේ ශක්තිය එන්න පටන් අරගත්තට පස්සේ තේරෙනවා මේ විමුක්තිය ඊළඟට සටන් කරන කෙනා විමුක්තිය එනකොට දුවන්නවට ඒක කැතයි විමුක්ති ගාමිනන් ওই දුක්ඛ සත්‍ය නිසා රෙන්නේ එනකොට ඒක දැක් ගන්න. නමුත් මේ දුක්ඛ සත්‍යයේ ආලවට්ටම් තුනක් තියෙනවා. එකක් තමයි මේ දුක්ඛ දුක්ඛ කියලා එකක් තියෙනවා ඔය කියන කායික වේසික චෛසික දුක. ඊගාට තියෙනවා විපරිණාම දුක්ඛ කියලා එකක් මොන ලස්සන දෙයක් අරගෙන තියහටියත් ඒක දූවිලි වහනවා කැඩෙනවා බිඳිනවා යනවා. හරි ඉතල පේව දිනේ බස් ස්ටෑන්ඩ් එකේ ගිහම තියෙන හැමදාම එහිගෙනුර කියන්නේ ගලක් නං ගඟති ගලති පහලට ගලා යති මලක් නං දෙපෙති පරවෙති පෙති හැලෙති ඕක තමයි මෙයි මේ ඉගෙන කොට කියන කතාව. කොච්චර සුන්දර වස්තුවක් වුණත් අන්තිමට තැරි ගිහලා යනවා. මේක හරි හිතට දුකයි සෞන්දර්යය පිටතල සෞන්දර්යය බලන කෙනා. මේකත් මේ දරා ගන්න බැරි දෙයක් කොයි දෙයක් පිළිසිතුවර තියන්නේ කියත් යන්නේ දෙන්නේ. ඒකට කියනවා විපරිණාම දුක් ඒ වැතරම අපේ ප්‍රිය අදහස් කෙරෙහි මතිමතාන්තර කෙරෙහි යද්දී ඊට පස්සේ සංඛාර දුක්ඛ කියලා ඉවරලා සංඛාර දුක්ඛ කියලා කියන්නේ අපි කොච්චර සහතික කරන්න ගියත් එකම චිත්තක්ෂණයක්වත් ඉස්පාසු වෙන්න දෙන්නේ නැති දුකක් මේකේ තියෙන්නේ. එකම චිත්තක්ෂණයක්වත් ඉස්පාසු වෙන්න බැරි දෙයක්. ඉතින් මේ දුක්ඛ දුක්ඛ තමයි අපි මේ ලෝකේ කොන්තරත් අරගෙන සුව කරන්න හදන දේ. ආණ්ඩුවත් අපිට වග වෙන්නේ නැහැ නේ. මට රජයට දුනොත් මම ඒක කරලා දෙයි. ආර්ථික විද්‍යාඥයෝත් ඕකට ඇවිල්ලා අපිට කොන්තරත් දෙනවා. සමාජ විද්‍යාඥයෝත් කියනවා අපි සමාජය උන්ට හදාගත්තොත් ඕක නැති වෙයි කියලා. නමුත් සර්වඥයන් සදා කර දිනවා. මේ කතා කරන්නේ දුක්ඛ දුක්ඛ විතර විපරිණාම දුක්ඛ නැති කරන්න පුළුවන් ජගතේ
කොටන සරුවත්‍යනාසිරත් බෑ. සරුවත්‍යනාසිරත් ඔය ජාති දුක, ජරා දුක, ව්‍යාධි දුක තේරම ඉසිගක් අදි තවත් දුක් 11ක්ත් තිබිලා තියෙනවා. කායික දුක්නොත් තිබිලා තියෙනවා. ඊට අමතරව සංඛාර දුක දැක්කා නම්, ඒ කියන්නේ හාල්ම යකඩ මල්ලට ගුල්ලෝ ගාලා තිනවා දැක්කා නම්, කවුරක්වත් ඔය හාල් මල්ල බල බල ඉනෝක නොබල විසිකොන. පවතින්නේ පුරාවට පවතින සංඛාර දුක කියලා දන්නවනම් අන්නේ සංඛාර දුක්ක කලාප වශයෙන් දකින අවස්ථාව තමයි මේ සම්මසන ඥාන. නමුත් ඒකට අර දුක්ඛ දුක්ඛ පිළිබඳව හැඩගැහිමක් නැති කෙනාට, විපරිණාමයේ පිළිබඳව බනහල නැති කෙනාට සැහැණ අපහසුකකටපත් වෙනවා. මේ වැරදිල්ලක්ද හරියමක්ද කියලා නිසා සංඛා විතරණේ සැක සංඛා ඊතර වීම මේ සම්මසන ඥාන දිසිති වෙනවා. සම්මහාර වේලාවක අනිපත්තක් මේකේ කියලා දෙනවා. මේ කාංකාව එහා පැත්තේ සැක සංඛා නැතුව තේරුම් පටන් අර ගන්න වෙලාවක් එනවා. අරමුණ එනකොටම මෙනෙහි කරන්න පටන් අරගත්තොත් මේ සෑම අරමුණක්ම අතේ පොඩි කරන්න පුළුවන් තරමට දියාරු කර ගන්න පුළුවන්. අතේ අතට ගන්න පුළුවන්. මේචල් කර ගන්න පුළුවන්. අන්න ඒ වෙලාවට එනවා මේකේ අනිත් පැත්ත. මම දැන් රහත් කියලා. මට දැන් අඩු ගානේ මාර්ග ඥානයක් පහළ වුණායි කියලා. මට දැන් ඇත්තටම චේතෝ විමුක්තිය පහළ වුණායි කියලා. මොකද මේ දුකයි මේ අනිත්‍යත්වයයි සදාකාලිකව පෙළපෙළා හිටපු කෙනා එක චිත්තක්ෂණයක හරියටම අරමුණට මුණ දීලා යන්න ගිගමන් පේනවා එහා පැත්ත. එහා පැත්ත දැකපු ගමන් අදි탁සීරුවට යනවා කියන එක මේ වෙලාවේදී වෙන්න පුළුවන් තව දුර්ලභමක්. හැබැයි මේ අදි탁සීරුවට යන යෝගාවචරය ගැන අටුවචාරින් වහන්සේ සඳහන් කරන බොහොම ලස්සන ඉදිරිපත් කිරීමක්. එයා අදක්ෂ යෝගාවචරේ භාවනා නොකරන පුතාජනට කවදාකවත් එතෙන්ට එන්න බෑ. රහතන් වහන්සේට එන්නත් බෑ. අදක්ෂ යෝගාවචරයට එන්නත් බෑ. ඊටාම දක්ෂ යෝගාවචරය මෙතෙන් ගියාට පස්සේ සමාලාවට තමන් ගැන අදි탁සීරුවට යනවා. නිසා සම්මතන ඥානීය මේ සැකසංකා දුරු කරනවා කියලා කියන්නේ අම්මුතුම ආරක්ෂක යන්ත්‍රයක් ආරක්ෂක මන්ත්‍රයක් අරගෙන ගොඩ වෙන්න ඕන. යම් කිසි වෙලාවක අපි හිතමු මේ කියන විදිහට දුකම දුකටම සාදර වෙලා එන සෑම දෙයක්ම මෙනෙහි කරමි. ඊ අතරමැද මූල කර්මස්ථානෙත් මෙනෙහි කරමි. ඒ සියලු දේකම තියෙන මේ කලාප වශයෙන් සම්මර්ෂණය කරලා යනකොට පුදුම විදිහට මේ සතුටක් පුදුම විදිහට පිරිච්ච ගැටියක් මට නම් අද දවසම වුණත් ඉන්න පුළුවන්. ඇස්පිල්ලංගක් ගන්නතෝ භාවනා කරන්න පුළුවන්. මේ භාවනාවක් නම් ආයේ මොනම දෙයක්වත් පිටින් මාතු දාන්න ඕනේ. මේක විසින්ම පිරිච්ච ගැටියක් තියෙනවා සම්පත්‍ති කරයි. මේක තමයි සාස සම්පත්‍ති කියලා වැටෙනවා. අන්නේ වැටෙන වෙලාවේදී මේ වැටහිච්ච මේ ඒ අපි කියන්නේ සාමාන්‍යයෙන් ඒකට පස්සද්ධිය කියලා කාය පස්සද්ධි චිත්ත පස්සද්ධි. මේක මම නෙවෙයි, මේක මගේ නෙවෙයි, මේක මගේ ආත්මේ නෙවෙයි කිරීම සම්මසනේ කියනවා. මේකයි නිවන කියලා අල්ලන එකට කියනවා පරාමසනේ කියලා. පරාමසනේ කියලා කියන්නේ දැඩි ග්‍රහණයට අල්ලා ගන්නවා. හරි, අද නම් මට පොට පෑදුනා, බෑ කියන්න බෑ, නෑ කියන්න බෑ, අද්දුටුවයි ප්‍රත්‍යක්ෂයි, අද නම් මං එහා පැත්තට ගියයි කියලා. අර ඒක තදංග වශයෙන් දකින නිවන අත්‍යන්ත නිබ්බාණයේ වශයෙන් තේරුම් ගන්න ඉඩ තියෙනවා. ඉතින් ඒක දක්ෂ යෝගාවචරයට වෙන වැඩක්. ඒක විස්තර කරලා දෙන එකත් මේ සම්මතන ඥානයේදී මේ අනිසිදු කණාත් විස්තර කරන මතක් කරනවා. මේ වෙලාවේදී එහෙම වුණාම හරි පණිතකමක් එනවා. ඒ පෙඩැන්ටික් කියලා කියන පණිතකම ඒක ආවර්තස්ටි කියලා දෙන්න හිතනවා. උඹට වැරදුනේ මෙන්න මේක නිසා. මම බලමන් මම ඔහොම කරන්නේලා මම මේ වැඩේ කරගත්ත මෙන්න මෙහෙම කරපන් කියලා. ඉතින් කකුල තියන්නේ මෙහෙම, හුස්ම ගන්න මෙහෙමයි කියලා. ඉතින් පැත්ත කරලා යෝගාවචරු පිළිකන් වල තියාලා උපදෙස් දෙන්නේ. ඔන්නෝ වගේ. එයාලා පොඩ්ඩක් කොන කාපුවාම අර ඉස්සර කාලේ හිටියලු රජුරෝ මේ අස්සයන්ට මිදි කියලා දීලා පොතු ටික දුන්නලු කොටලුවන්. ඒක කෑවට පස්සේ මම පුකුරට තම තම නටනලු අද්ද අපි මිදි කාලයි කියන්නේ. එයාලා වැරදිලා දීපේක නිකා. ඒ වගේ මේ යන්තම් අල්ලන කොටත් හිටිනා එකක්. උනාට වැඩිය දඟලන ගැතියක්. නමුත් පස්සේ ඒ උඩ පැනපු කොමනට උගා කමාරුවටපත් වෙනවා. මොකද විශේෂයෙන්ම අර තෘෂ්ණාමාන දික්ටි නැත්නම් මේක මම, මේක මගේ, මේක මගේ ආත්මය කියලා පරාමාශණය කරන ගතිය. හැබැයි ඉතින් ඒ යෝගාවචරයන්ගේ වගකීම ගුරුවරයා බාර ගන්නවා. ඒ මොකද හේතුව ඒකට දක්ෂයෝ. අර වෙලා තියෙන්නේ අදි탁සිරණය හොඳ වීරියක් තියෙනවා. ශ්‍රද්ධාව තියෙනවා. සතිය තියෙනවා. නමුත් අර තදංග වශයෙන් පහළ වෙන නිවන අත්‍යන්ත නිවන වශයෙන් පටලවා ගැනීමයි එතන සිද්ධ වෙන්නේ. හදන්න පුළුවන්. නමුත් නැහැට අහන්න. තේරුම් ගන්න ඕනේ මෙතෙන්දි මෙහෙම යනවා. මොකද මේ තරම් දීර්ඝ සංසාරෙ විඳගෙන ආපු ගමනේ පොඩි සෑහලුවක් හම්බෙච්ච ගමන් විශාල අදි탁සිරෝට යනවා. ඉතින් ඒක අපි පරාමර්ශනයේ වශයෙන් උත්
ඒකත් මම නෙවෙයි, ඒකත් මගේ නෙවෙයි, ඒකත් මගේ ආත්මෙ නෙවෙයි කියලා ගන්නවනම් ඇත්තටම කාසිය එකම කාසිය දෙපැත්තෙදී. මොකද්ද? අන්තිම දුකටපත් වෙලා ඇඟ ලුණු දෙහි දැම්මා වගේ පුදුමාකාර වද දෙන වේදාවක් එනවා. අන්න ඒ වෙලාවේදීත් අපිට තියෙනවා මේ දුක මම නෙවෙයි. මේ දුක මගේ නෙවෙයි. මේ දුක මගේ ආත්මෙ නෙවෙයි. මේ විපස්සනාවක් හරියන බවට මේ දරුවෙක් වදනකොට එන විලිරුදාවක් වගේ. ඇත්තටම තටමන්න නැතුව මෙව කරන ළමයි හම්බෙන්නේ නැහැ. මොකක් හම්බෙන්නේ නැන් ඒ වෙලාවේ විලිරුදාවක් එන. ඉතින් කෑ ගහන්න දෙන්න ගෑනු කට්ටිය බයින පිරිමින්ට හෙන්න කෙතර ගන්න එපා කියේ. පිරිමින්ට එන්න දෙන්නෙත් නැහැ ඔක බලන්න. ඒක බැලුවයි කියලා නිකන් ඉන්නේ නැහැ. ආයෙත් ළමයි හම්බ වෙනවා. කෙසේ නමුත් ඒ වෙලාවේදී හොඳට තේරුම් අරගන්න ඕනේ මේ පැමිණිච්ච දුක පරිලහයි මගේ මේ භාවනාව අපේ. මට උගන්වන පන්දි සෝංශ කියන්නේ විපස්සනාවේදී දුකාව නම් සිරි දෙව්දුව ගෙට වැඩියා කියලා මතක තියාගන්න. මහසී ධෛර්ය සඳහන් කරන පොතේ හැම ඥානයක්ම පහළ වෙන්නේ දුකට වාංගු වෙලයි කියලා. නාම රූප පරිච්ඡ ඥානදී 10ක් දුක ආවොද වෙනවනම් 15 වෙනකොට යෝගාචරය වැටෙනවා. දක්ෂ යෝගාචරය කරන මේ 15 ආයේ මොකටද ඊගාව ඥානෙට වාංගු වෙන්නේ. ඒකට ගියේ කරන හිතන දැන් නම් හරි කියලා. උන් අතෙන් ගියා 20ක දුක දෙන. ඒතකොට ඉතන මේක ඉවරයක් නැහැ කියලා අතෑරියානේ. අර මුල් 10ක් නැහැ 20ක් නැහැ ගෙදර යනවා. දැන් ඒක විඳගත්තට පස්සේ ඒ 20ට සාපේ කුසල සම්මත ඥාන පාන ඔය වගේ එnde ende ende තීව්‍ර කටුක දුකක් ආවිල අතප්පයක් අදාගෙන තෝ දරාගෙන යනකොට තමයි දුකෙහි ඥානය එනසන් දුකේ පන්නරය ඉවසීමේ ශක්තිය වැඩෙන්න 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 දුක අවබෝධ කරගන්නවා කියලා කියන්නේ. එනිසා මේ දුක්ඛ සත්‍ය අවබෝධ කිරීම යෝගාචරයේ පෞරුෂත්වයේ විශාල වෙනසක් ඇති කරනවා. හරිම නිර්වාණ පුද්ගලෙක් ඉතුරු වෙන්න ඕන. එනේ ඕන දෙයකට අදාළ ලෑස්ති වෙන මිසක කලින් මේ උපකරණ ලෑස්ති කරන්නේ. එනේ ඕන දෙයකට කය හිත සූදානම් කරගෙන ඉන්න මිසක මේක එන්න ඕනේ, මේක බලාපොරොත්තු වෙන්නේ, මේක නොඑන්න ඕනේ කියලා තැකීමක් නැති වෙනවා. ඒ නිසා මෙතනින් තමයි අපි කියනවා විපස්සනාට දොරයි. එවැනි දෘෂ්ටියක්, එවැනි මධ්‍යම ප්‍රතිපදාවක්, එවැනි අන්ත දෙක අතහැරීමක් දන්නේ නැතුව ඉදිරියට ගිහිල්ලා කරන්න බෑ. කෙරෙන්නෙත් නෑ මෙතින් හැට යන්න ඒ අවසරෙ ලැබෙන්නෙත් නෑ. දැන් බර ගානක් ඉන්නවද භාවනා ලෝකේ මෙතන කරකැවෙන. ඒ මොකද මෙතන මේ සමතේ තිබුණාට, සීලේ තිබුණාට, සමාධිය තිබුණා මෙතෙන් එහාට යන්න මේ ලැබෙන දේවල් හෝ අපිට දුක් දෙන දේවල් මේක මම නෙවෙයි, මේක මගේ නෙවෙයි, මේක ආත්මේ නෙවෙයි කියන. මේ සම්මසන විදිය හැම දෙයකටම නිකන් පුරුද්දට වගේ කෙරෙනවා. මොනම විදියකින් හරි පරාමර්ශනය කෙරුවොත් මේ ලැබිච්ච ඥාන මගේ නැත්තම් මේ දුක මහා කාල කන්‍යා මා තමයි කියලා වගේ ඒක දිගට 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 අපි විකෘතියට එහෙම නැත්තම් විලෝපන වලට යොදවනවා. ඒ නිසා මේ දුක්ඛානුපස්සනා තේරුම් ගත්තට පස්සේ එමන්සයා ගැරන්ඩිය පොල්කට විලින් ඇදලා ගත්තා වගේ සම්පූර්ණ හැඩ ගැහෙනවා. ඉතින් අර ඒකයි මං කිව්වේ ඉස්සලා හිතන රහත්ුණයි කියලා. සෝවන් වෙලාවත් නැති කෙනා වුණා රහත්ුණයි කියලා හිතන තරමේ ලොකු අපකැපීමක් මෙතන සිද්ධ වෙනවා. නමුත් යන්තමට සමකාලීන ආචාර්යවරුන්ගේ මතවලට දක්වනන යංගතමට විපස්සනාට සුදුසුකම් ලබා දීපපණයි මේකෙන් කරන්නේ. එහෙම නැත්නම් තව එකක් කිය හැකි ඉස්සරහට එන තියෙන අනාත්මය පිළිගන්න සුදුසු තත්ත්වයක් හිතාගීමයි කරන්නේ. ඉතින් අපි ඒක පිළිබඳ විස්තර ලබන වතාවට තියාගන්න කොහොමද මේ යදනිච්ඡන් තන් දුක්ඛං යන් දුක්ඛං කදනත්තා යම දුකනම් කොහොමද ඒක අනාත්මයට හරවන්නේ කියන එක අපි අද වෙලාමදී අද ලැබුණු කාලෙදි අපිට පුළුවන් උනේ යමක් විපරිණාම සුළු වෙනවනම් ඒක අපි කැමැතිුමත් අකමැතිුමත් අනිත්‍යයට දුකටයි පෙළඹෙන්නේ. ඒක ආර්ය විවහාරයක් බව තේරුම් අරගෙන ඒ ආර්යයන් වහන්සේලා පාවිච්චි කරන වචන සහ ක්‍රියාපිළිවෙලවල් හරි පොඩි දරුවන් සෙල්ලම් කරනකොට අම්මලා තාත්තලා කියන වචන කරලා පොඩි ගෙවල් සෙල්ලම් ගෙවල් හදන්නා වගේ අපේ ජීවිතේට කිට්ටු කරගන්න. කිට්ටු කරන්න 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 දුක්ඛ සම්මසනය කරන්න පුළුවන් දුක්ඛ පරාමසනය කියන කතාවක්. ඉතින් මේ ගත කරන වස් කාලේ සියලු දෙනාම ගත කරන්න බව උනන්දු වෙයි. සියලු දෙනාට මේ ධර්ම කොටසත් එකතු වෙලා තමයි කරා පැමිණෙන සෑම දුකක් වැනි රාහකට හරවගෙන සෑම දුකකින්ම සිරිදේව දුකට වඩවාගෙන සෑම දුකකින්ම ඊගාව ඥානයට වාංගු කරගෙන ඉදිරියට යන්න ශක්තිය ධෛර්ය බලය මේන් අත්වේවා කියන ප්‍රාර්ථනාවේ අද නිමිති ධර්ම දේශනාව මෙතන නැත කරනවා. සියලු දෙනාටම සැනසීම උදා වේවා කියන ප්‍රාර්ථනාව.
සතිය අපි නැත්තම් ගන්න සතිය නැහැ කියන්නේ සතිය දිනනම් දින කියන්නේ දැන් කැඳලා කැඳලා කියන්නේ ප්‍රඥාවට කොහොමද කියන්නේ මේ කැඳලා කියලා හදාගන්න තුන වීර්යය ප්‍රයෝගි නෑ ඇත්තටම සතිය තියෙනවා කියලා සතියට දන්නවා කියන එකත් එච්චරම සම්පූර්ණ කතාවක් නෙවෙයි ප්‍රඥාවකින් තොරව මේක සතියද නැද්ද කියලා සමහරට අපි සතිය තියෙනවා කියලා හිතාගෙන හිටියට සතිය නෙවෙයි ඒක නිසා හුඟක් ඒක ගටකටා තමයි සත්‍යමත් භාවයේ සත්‍යමත් විලාය සත්‍යමත් බව දන්න කම ප්‍රඥාව තමයි සත්‍යමත් නැති විලාය සත්‍යමත් බව දන්න නැත්නම් ඒක තමයි ප්‍රඥාව කියන්නේ ඒ ප්‍රඥාව නැත්නම් සත්‍යමත් නැති භාවක නැතිකමවත් අපි විවිධ අර්ථ දෙන්න පටන් ගන්නවා සතිය ඉන්නකොට සතියෙත් නැද්ද කියලා අපිට උපමාවට කියනවා නම් ආනාපාන සතියමයි ඉන්නේ ඉන්නකොට හුස්ම රැල්ලේ හිත තියෙනවා එක වෙලාවක ඒකට හැපෙන තැන හිත තියෙනවා එක වෙලාවට උණුසුම් සිසිල් ගතිය වල හිත තියෙනවා. ඒක නිසා අපිට දන්නේ නැහැ මේ තුනේම එක දිගට සතිය පැවතුනහද එකම ආනාපානේ මුණක් තුනක්ද එහෙම නැත්නම් හිත නන්නත් අරමුණ. ඊට ප්‍රඥාවන්තය විතරක් දන්නවා මේක සංසිද්ධික පැතිකඩ රාශිය තියෙනවා. ඒ කොයි පැතිකඩ දැක්වත් සිද්ධිය දැකීමක් තමයි. එචා මේ පැටලිල්ලක් නෙවෙයි. ඔහොම යන් කියලා යදාන. ප්‍රඥාව නැති කෙනා සතිය තමයි ඉන්නේ. ඔය සැක කරන වෙලාවක මගේ හිත තියෙන්නේ මේ ඉහළ බලන හුස්මේ. කියතක් අදිනකොට අහස් කියන සමාහලාට මේ වදින තැන වෙනස් වෙන හැටි සමාහලාට එතන හොස්පිටල් වැදීම නිසා ඇති වෙන කුම්බන ගති හැකෙන ගති උණුසුම් ගති සිසිල් ගති මේ තුනේ කරගෙන පටන් ගත්තාම කොහොමද සතියෙන් විතරක් ඕකල්ලන්නේ ප්‍රඥාවන්තය විතරක් දන්නවා මේ පැතිකඩ තුනක් තියෙනවා දුක දුක් ලක්ෂණය දුක්ඛානුපස්සනාව කියලා මේකේ පැතිකඩ තියෙනවා හැම දෙයකම තනි මොනතක් නෙමෙයි තියෙන්නේ සතිය තියෙනවා කියලා අපි හිතන්නේ තනි මොනතක් දන්නේ ඒකෙම ඉන්නකොට මට හැම එකෙම විචල්්‍ය සාධක රාශියක් තියෙනවා. ඒ අපි ගත්තොත් දැකීම දකින්නයි කියන සිද්ධියේදී රූප ධර්මයේ හිත පවතිනකොට ඒක සතිය තමයි. මේ දැකීමේ රූප ධර්මයේ කනටාවට ඇහෙන්නේ නැහැ. ජීවිත ගිහිල්ලා බෑ මෙයක් ඇහි ඔපේටම යන්න ඕන නිසා මෙතන රූපෙ තිබුණාට වැඩේ සිද්ධ වෙන්නේ ඇහි ඔපේ නේද කියලා කවදා හරි වැටෙනකොට මේ රූප ධර්මයට වැඩක් නැහැ. ඒක කනට හිතනවා. ඒක උඩ තියෙනක් ඇහැට රූපේ වැටුණාට හිත වෙනේ කොහෙද තිබුණා නම් පේන්නේ නැහැ. හිත තමයි මෙතෙන් ඇවිල්ලා මේ දේ අභිෂේක කරන්න නිසා හිතේ තියෙන කිව්වහම අභිධර්මයේ හැටියට හෝ චිත්තනිය අපිට කාදාත් රූපයයි ඇහිඔප්පේයි විඥානයේ තුනම එකට දකින්න බෑ. එකයි එකට දකින්නේ. මේ දකින්නේ මුළු සිද්ධියෙන් තුනෙන් එකයි කියලා සතිය නෙමෙයි අපිට කියලා දෙන්න ප්‍රශ්නාව. තුනෙන් එක දැක්කම සතියේ ඉන්නේ. බය වෙන්න එපා. තාම ඉන්නේ සතිය කියලා. උඹ බය වෙන දෙයක් නැහැ කියලා සතියට ප්‍රඥාවෙන් පොඩි පිටමැසින් අත්දැකුවක් තියෙනවා. ඒ නිසා අපිට ඇත්තටම කියන්න බෑ. සතියිනකොට මම සතිය දන්නවා, සතිය නැතිකොට මම සතිය නැති බව දන්නවා. ඒක මට විශ්වාසයි කියන්න බෑ ප්‍රඥාවේ අනුග්‍රහයක් නැතුව. ඒක එකිනෙකට අන්‍යෝන්‍ය වශයෙන් ප්‍රත්‍ය වේලා තමයි හැදෙන්නේ. මොකද සතිය හරි මේ සතිය කියන්නේ මේ කොරෙක් වගේ කියන. ඇද්දක තියෙනවා. කියනකට හෙල්ලෙන්න පෙරලෙන්න බෑ. මේ රූප මේ කොස්මටික බල බල ඉන්නකොට එතනින් එකපාරට සතිය මාරලා හැපෙන තන නාසිකාග්‍රේ වම් පැත්තේ කොනේ මට වැටෙන්නේ නැ නේද දකුණු පැත්තේ කොනේ වැටෙන්නේ කියලා කීකම සත්‍යක මතක නැතුනවා මේ මම දැන් ඉන්නේ අනාපානෙද මේ ප්‍රතිකට මාඩ වීමක්ද උනේ සත්‍ය කරන විදිහ මොකක්වත් යාර්ථ කරගන්නේ එහට ඇවිදින්න බෑ කොරක් ඉතින් ඒකට අර චර්ණ ධර්ම වලින් ඇවිල්ලා විද්‍යා ධර්ම උදව් කරගෙන දෙන්න එකට යන්න ඕනේ ඉතින් ඒ නිසා මේ සත්‍යය තනි කර එන්න බෑ මම සත්‍යමත් නැහැ කියන එක සත්‍ය පරිණාමය සිද්ධ වෙනවා ඒ පරිණාමයට ආසන්නෙන් ඕජාව සපයන්නේ ආසන්නෙන් පොහොර සපයන්නේ මේ ඒකට තමයි ඒක සල්ලම් වෙන්නේ ඒක මුහුකුරා යන්නේ ප්‍රඥාවේ ආධාරයෙන් තමයි එතකන් අර එකම දෙයක් නියම තුන් හතර පැතිකඩ බලන්න එක චිත්තක්ෂණයක බෑ චිත්තක්ෂණ හතරක් පහක් බලන්න බලනකොට එයා වටේ කරේ කරේ බලන්නේ ඒ වටේ කරේ කැවිල්ල මුළු එකම ගොනු වෙරන් දෙන්නේ සතියනේ ප්‍රඥාවෙන් කරන්නේ. ඒ නිසා මේ නැවතත් මේ ප්‍රශ්නේ වරණගෙනම නම්
තම තේරෙන්නේ නැත්නම් වෙන විදිහකට වර්ණගන්න අපිට ප්‍රකාශයක් කරන්න බෑ. සත්‍යයෙන් ඉන්නකොට මම සත්‍යයෙන් ඉන්නවා කියන එක ප්‍රඥාවෙන් තොරව. මේක තමයි මේක නැවත නැවත කරන්නේ. මේ දේම නැවත නැවත කිරීමෙන් අපි ගලිපියක් ගන්නකොට මෙහෙම අල්ලලා දෙනවා. ඊට පස්සේ බොහෝ කොට වැඩ කෙනෙක් බහුලීකත කිරෙල්ලෙන් තමයි ප්‍රඥාව ඒ කියන්නේ ගතිසු ප්‍රති ගන්න, හලිතු ප්‍රති හලන්නේ. ඒකට බුදුහාමර මොනවක්වත් කියන්නේ. ඔකම නැවත නැවත කරනකොට තමන්ට ඒ තුල මේ ඔබ මට්ටම් වෙන්න පටන් ගන්නවා. මේ ශිල්පේම නැවත නැවත කරනකොට මේ ආනාපානෙම නැවත නැවත කරනකොට ගොවිය ගොවි උදැල්ලේ වැඩ කරන්න ටයිප්‍රයිටර් ටයිපින් කරන එක ආයි රයිටර් වැඩි කල් ඉඳින් ඉන්නේ යා විවිධ ක්‍රම විවිධ ඒකේ කෙටි ක්‍රම ඉගෙන ගන්නවා. ඒක කියනවා මේ අපේ මුලේ තියෙන සෛල පුංචි කාලේ වැඩෙන්නේ සෛල ප්‍රමාණය වැඩි වීම. 40 ට පස්සේ වැඩෙන්නේ ඒව අතර තියෙන අන්තර් සම්බන්ධතාව වැඩි වීම නිසා කලුතෙන් වැඩෙන්නේ නැහැ. කිටි පාරවල් හොයා ගන්නවා. ෂෝට්කට්ස් හොයා ගන්නවා. හොයාගත්තාම අර මේ අලුතෙන් පුරුණ එක නවතේම කනකට නංස ගිල්ල වැඩි කලින්. ඒ කරන්නේ වැඩි සෛල ප්‍රමාණයක් වැඩි වීම නෙමෙයි තියෙන සෛල අතර අන්තර් සම්බන්ධතාව. ඉතින් අර ඒ අන්තර් සම්බන්ධතාව තමයි ඔය මේ කලතුණාගම කියලා කියන්නේ එක්ස්පීරියන්ස් කියලා කියන්නේ. ඉතින් ඒකට ඒ ශිල්පෙම නැවත නැවත දෙන්නවා. ආනාපානෙම භාවිත කෙරුවට මන්දි බහුලීකත කරන්න. එතකොට වැඩෙන දෙයට අපි කියනවා ප්‍රඥාව කියලා. ඒක කෙනෙකුට දෙන්න බෑ. ඒ අතේහුරුවෙන්ම යන්නේ. හැබැයි ඒකට පෙළඹෙන හැටි ගර්භණවල සුදු ඇඳගෙන හිටපන් සිල් අරගෙන හිටපන් දුසරේ කරන්න එපා කාය දු ඒ වටික ඇත්ත. මත ඒ මත අර වැඩෙන ගතිය යොදන ප්‍රමාණය අනුව තමයි සත්‍යතාභ්‍යාසයෙන් තමයි තින්නේ. අනේ දෙවෙනි දුක උල්කප්ප තනනවා වගේ දැනගන්න කිව්වේ මේ දුක්ඛ දුක්ඛේ වශයෙන් දුක්ඛ දුක්ඛ අපේ මුළු සංසාරෙම මේ සාහිත්‍යෙම මේ දැනුමම අපි ඔක්කොම තියෙන මේ දුක නැති කළ සැප හොයන්නේ. ඉතින් ඒ ඔක්කොම පසහා කරගෙන මේක ඇවිල්ලිවල දැනුමයි අපේ පඬිතකමයි පොතක්මයි ලස්සන කෝක තියෙන්නේ පසාරු කරන ඉන්න හරමයි දුකට ඔය ලෝකේ තියෙන නීති වළංගුනේ කර්මේ පරිසම් දෙන්න පටන් ගන්නවා. ඒකට පාර හැදිලා තියෙන නිසා ඒක නිතර නිතරම මේ අපි කියන පළවෙනි ධ්‍යානයේදී සද්දේ කට්ටක් වගේ කියලා කියනවා. රටම ඥානස සද්දෝ කණ්ඩකෝ කියලා. ඒ කියන්නේ කන හූරන වගේ තේරෙන්නේ. අර විතක්ක ਵਿਚාරදේක යන්තම් මේකට යොමු කරගෙන ඉන්න වෙලාවනේ පිටතර ගිය ගමන් වේසයි. ඒක නිසා මේ ඇත්තටම ඒතරම ඇති වෙන මානසිකත්වය වෙන සඳහන් කරන්නේ මොකද අපි මේ මුළු දැනුමයි සල්ලි සේරම යොදවන්නේ සපපින්ච ඔබ දුක ආකෝහම මේ නිකම්ම කොන්දපන්නේ නැති දුක මොනවාද මේ මට්ටම් කරලා යන්නේ. ඊයාර පස්සේ තේරෙනවා අපි හිත හරියටම බලකොටුවක ඉන්නේ අපේ සෙබළුන්ට මොනවක් කරන්නද මන්ති කරන්නේ සෙබළම තමයි ඇවිල්ලා ඇනලා තියෙන්නේ බලන්න. ඒකට ඒකට වෙන්නේ මේක මේ තියෙන මේ පුංචි උනාට ඒක තියෙන මේ ප්‍රයෝගශීලී ගතිය ඒක බලන්නේ නැති කරන්න උත්සාහ කරන කෙනේ මෝඩකම. ඊළඟ ආපුවා මේක ඒ හානිය කරනවා. ඔය කොච්චර කෙරුවක් කරනවා රාජික නඳුරක බල රාජධානි මැද හිටියත් කර්ම දුකක් ආවට පස්සේ මොන්නුම තාලෙවත් තරකන්නේ. ඉතින් දැන් මේ ලෝකේ හදන්න හදන්නේ ෆූල් ප්‍රූෆ් සිස්ටම් එකකට කිසිම කෙනෙකුට මරන්න බෑ කිය. ප්‍රේමදාස මෙන්ට දෙකෙන් කොහොමද කියන්නේ දැන් අනේ මරුණට පස්සේ දන්නවා මේ රාජකීය සම්මාන රාජකීය ආරක්ෂා තුන මර. එයා අපි ගැන කොමුණ කතා. ඉතින් ඒ දුක එනකොට දුක කටක් විදිහට සලකන්නේ කියන. ඒ කියන්නේ සර්වඥාසිකේ පරමාර්ථ දේශනා වැටෙන්න කියලා කියන්නේ වේදනාව කියන එක වෙනස් වෙන සුළුදයක්. ඒ නිසා සුප වේදනාවක් දුකයි වෙනස් වෙන සුළු නිසා. දුක්ඛ වේදනාවක් දුකයි වෙනස් වෙන සුළු නිසා. අදුක සුප වේදනා බලන්න මානිට්‍ය විදිහෙන්නේ ඒකත් දුකයි වෙනස් වෙන සුළු නිසා. ඒ නිසා වෙනස් වෙන සුළු යමක් තියෙනවා නම් ඒක දුකයි කියන එක තමයි බීජගණිතයේ සමීකරණයේ ආර්ය විවහාරය. ඒ නිසායි අපි මේ වෙනස් වෙන්නේ නැහැ කියන පදන්නේ මේ විවස්ථාව හදාගන්න තියෙන්නේ. එකසෙන්න දෙන්නේ නෑ මම මේක මේ අල්ලලා හිර කරලා තියාගෙන ඉනවා කියලා. ඉතින් අර ගලන දේ හිර කරලා අල්ලන්න පටන් ගත්තාම ආක ඇත්තයි දාගෙන ඉතින් අමාරු නැතුව ගලන් දැරියහම ඒ දරා හිතීමේ දුකක් නෑ අපිට. ඒ උඟක් කළාට ඔය මේ පරමාර්ථ දේශනාවෙන් ඇති කරගත්ත සම්මුති වචනයක් තමයි සැප දුකක් විදියට බඳිනවා දුක කටක් විදියට කියන්නේ. ගණ්ඩතෝ සල්ලතෝ කියන වචනේ තියෙනවා. පහුරු ගන්න දෙයක් විදිහට අදුක්කම සුඛ වේදනාව හිතින් නෑ ඒක නිකන් මේ
හිතවල අල්ලගන්න බෑ මොකද අන්ධකාරයේ අවිභූතෝ අන්ධකාරාවිය අවිභූතා කියලා අදුක්කම සුඛ එල්ල වෙන්නේ අපිට. ඒකේ තමයි ඉන්නේ. ඒක අහුවෙන්නේ නැහැ. නිතරම ඉන්න නිසා අපේ කියන්නේ නලල්පටියේ මැණික හැ නලල්පටියේ දාගෙන ඉන්නවද නැද්ද කියලා ටික වෙලා ගියාම අමතක වෙනවා. ඉතින් බැරි වෙලා හරි ඌ නලල්පටිය හොයන්න පටන් අරගත්තොත් ඒක අල්ලිම අවුලකටපත් වෙනවා. බලනකොට ඌ දාගෙන ඉඳලා ඒක පුරුදු වෙලා නලලේ තියෙන්නේ. ඉතින් හැම තැනම හොයන යුද ප්‍රකාශ කරනවා. තෝ තමයි ගත්තේ තෝ තමයි බලනකොට කාකට වෙනවා මෙයා කන් නලලේ දාගෙන හොයන. අදිසි යුදානු නදිනමයි රාජසේවිත යන නලල්පටියේ ඉතින් ගෙදර විශ්වාස බයින දරුවන්වත් බයින අල්ලපු එකද බයින හොරකම් කරුවයි කියලා. බයින තිබිලා ඒක හුරු වෙලා මතක නෑ. ලෝකන්න කන්නාඩියේ කුරට දාගත්තාම වෙන්නේ. ඊට පස්සේ කවුරු හෙව ඉති හොයන්න බෑනේ මනසේ යන යන තර කන්නාඩියේ අරගෙන යන්නේ. ඒ වගේ අදුක්කම සුඛේ අපිට මේ අච්චාර වෙලා තියෙන. ඒක දිවෙනවා අහු වෙන්න. ඉතින් අර බුදුරජාණන් කියන අදුක්කම සුඛේ නැවි නිවන් තැන්න බෑ. ඉතින් ඒ නිසා අර කොපට පල්ලෙහාට දාගන්නයි කියන්නේ බුදුහාම. කන්නඩේ වලල් දාපම පෙනුමක් එනවා අනිතික රණ්ඩුවක් නැහැ කන්නඩේක නැති උනායි කියන්නේ තියෙන කන්නඩේකමයි කතා කරන්න පුළුවන් පිට දෙයක් දන්නේ නැහැ ඒක පල්ලෙහාට ගන්න කියලා කියන්නේ එතකොට පේන්න පටන් ගන්නවා මේ අපි සංඛ තම සූත්‍රෙත් කියනවා දවසේ වැඩි වේලාවක් 90කට වැඩි වේලාවක් අපි ඉන්නේ අදුක්කම සුප් වේදනාවේ කවදාකවත් අහුවෙන්නේ නැහැ හම්බ වෙන්නේම නැහැ සැපක් ආවම ආරාම කරලා ඒක නම් එල්ලගෙන තියාගන්න දුකක් ආවම අල්ලගෙන ඉඳද්දී කටුම්ම විපාගන ඔහේ කී කිය කියන බලන්නකො අපේ මාත්‍යත් එක මොනවක් කරන්න බෑනේ කොච්චර කිව්වත් එහෙම නේ කියලා ඉතින් දුකක් නතුකොන අදුක්කම දුකේ තමයි තියෙන්නේ ඒක මත තමයි මේ කැතගුණ සේරම හැදෙන්නේ භාවනා කරනකොට අදුක්කම සුකේට එනකොට තමයි යෝගාවචර කමට අසුත කරන්න එන්නේ දැන් මොකද කරන්නේ කියලා නේද එතරම් ඇති ඇති හැටිය තමයි ඔය. ඉතින් ඕක අපි කැමති නෑ. ඕක නිකන් අපි දකින්නේ මේ අතිරණ තත්වයක් වශයෙන්. අපිට ඕන කරලා තියෙන එක දුක නම් දුක දීපන්, සැප නම් සැප දීපන් කියලා ඊට පස්සේ අපිට නම් වශයෙන් කියන්න පුළුවන්. නමුත් මේ සාමාන්‍ය සංසාරේ පවතින 50%. අමාමලත් වස්තු විනාශේ වුණත් ඔතන තමයි අපි ඉන්නේ. නමුත් අපි ඒක බාර ගන්න කැමති නෑ. අපි ඔකට ටිකක් මේ මොනවාද ඒකට කියන්නේ අතිශෝක්තියක් දාලා කොහොමද ඉතින් ධම්ම නැතුණා නම් ඉතින් කොහොමද මං සැපසේ ඉන්නේ කියලා ඉතින් අරගෙන දුක ටිකක් දාලා මේ ඒක නේ ටෙම්පරාදු කරලා හදලා දෙන්න තමයි කතාව තියෙන්නේ. නැත්තම් මොන්නම තත්වයක ගියත් මරණ වේදනාව හෝ උපත්ති වේදනාව මොකේ වුණත් දුක සැප දෙක තියෙන්නේ 50%. කොයි ආණ්ඩුවවත් ඔච්චර. එහි කාලෙත් ඔච්චරයි ඍතු කාලෙත් ඔච්චරයි දුක තියෙන්නේ 50%. නමුත් අපි ටික නිකන් කිසි ගැම්මක් දෙන්න මොනවා හරි මේක මේකෙන් අඩු ගන්න මොනවා හරි හදලා පෙන්නන්න ඕන අපිට. එක කොටපක් කරගන්න හදනවා එක දුකක් කරගන්න හදනවා ඉතින් කවුරු හරි කතා කරපුවම ඒක නිකන් ඉස්මතු කරලා පෙන්වන එක තමයි ඒක උසිගන්නලා පෙන්වන එක තමයි ඒක
මේකෙන් දුකක් මවල පෙන්නන එක තමයි අපි මේ කරන්නේ. කවුරුත් හම්බු වෙන්නේ නැත්තම් කතා කරන්නේ ඕකත් එක පුරුදු වෙනවා. අය කාටවත් කියන්න දෙයක් නැහැ නේ මේක හොඳයි කියන දේ පුදුන්න නරකයි. අති කොන තියෙන 150. අපි ඒක බාර ගන්න කැමති නැහැ. මොකද ඒක කිසි ගෝ එකක් නැහැ ජීවිතේ. මොකක් හරි තියෙන්නේ මේක කළු වෙන්න ඕනේ නැද්ද සුදු වෙන්න ඕනේ කියලා. හොඳට විවේක බහ විශේෂයෙන්ම විඥානයේ තැම්පත් එක දෙනකොට ඔතෙන් තමයි යන්නේ. ඔතරේ තමයි යගේ තෝතන්නේ. එතන තමයි යාගේ තිප්පල. හවගේ පැලස්ස වගේ. ඔය ඉතින් කියනවාද කියන්න බෑ. ඉතින් තියෙන දුක ඒ තරම් තියෙනවා ඒ තරම් සැප තියෙනවා. කො උච්ච දුක කො උච්ච සැප කො තියෙනවා සම්මත තියෙනවා. නැත්නම් මොකක්වත් මට මේ දෙන එක නිකන් මේ හොදි විතරයි කන්න කෑලි නෑ නිකන්. හොදි ගුණෝ වගේ නෑ. හරි නෑ අපිට හැපෙන්න දෙයක් ඕන. ඉතින් අපි ඒක දුකක් වශයෙන් අඳුර ගන්න එක සැපක් වශයෙන් ගහන ලේබල් එක විතරයි තියෙන්නේ. ඔය කිසිම වෙනසක් දවස පුරා වෙන්නේ නෑ. පරමාර්ථ වශයෙන් බලනකොට ඔය සැප දුක් දෙකේ මොනම වෙනසක්වත් වෙන්නේ නෑ. රජ වුණත් එකයි බලු වුණත් එකයි. මොකද අපිට ඒ විදිහට බාර ගන්න නෑ. අපිට ඕන කරලා තියෙන්නේ මේක අතිශෝක්තිය කියන මේ කැත වචන නිසා. දැන් ජනමාධ්‍යෙන් කරන්නේ ඕක උරුපල දක්වන එකනේ. ජනමාධ්‍ය කියන්නේ වෙන මොකක්ද? නැති දැන තොරතුරු මවන. මොනවාරි සිද්ධියක් වෙච්චාට ඕන විදිහට මවන. බලන කෝණ හැටියට ගන්න. ඒක නිසා මම කියන්නේ අපිට ඉතාමත්ම ඉස්සල්ලාම දවසේ තනි කර දිවට ලුණු රස වැටෙච්ච දවස කල්පනා කරොත් ඉතින් ඒක අපි දන්නවනේ මෙයාත් ඒ දවදාදි ගලව ගත්තා නම් ඒ ලුණු රසමනේ මෙයාට තියෙන ආයකේ වෙනසක් වෙන්න බෑනේ. එදා ඉඳලා අද දක්වා මගේ ලුණු රස දැමීමේ වෙනසක් වෙලා තියෙනවා. වයසට ගියයි කියලා හරි එහෙම නැත්නම් මේ මම මේ මූදෙන් ඈත් උනායි කියලා හෝ දැන් මූද මැද ඉන්නේ කියලා නෑ. ඒ ලුණු රස කියන එක උප්පත්තිල කලිමුත් තිබිලා තියෙන ඔහොමමයි. මේ දැන් විදින කොටත් එහෙම හිතත් ඕන හැබැයි ලුණු නැති තැනකට ගියාම ලුණු කියන්නේ විශාල රසයක්. ලුණු වැඩි වෙච්ච තැනකට ගියොත් එහෙම මල්ල කරදරේ කන්න බැරි දෙයක්. නමුත් ලුණේ වෙනසක් නැහැ. ලුණ ලුණම තමයි. තේසම මේක තියා බලනකොට ඔය දුක තප පිළිවසවත් ඔච්චරම තමයි කියන්නේ. ඉතින් අපි මේ ආලවට්ටම මේකේ තියෙන්නේ. මේ කියා පාන්න ගියාම පාවිච්චි කරන වචන සෙට් එක නිසා ජී මේක ලොකු කරලා කියනවා. මුත්‍රාඥානසේ ඒ නිසා කියනවා මේ සම්පප්පලාප හරි භයානක දෙයක්. බොරුව නෙවෙයි මේ බොරුවගේ මල්ලිකන්. ඒ හැම දෙයක්ම අතිශෝක්ති උච්චාදන අවසාදන දෙකට දාලා අපි කතා කරන එක උසස් කරලා කතා කරන එක හත් කළා කතා නැත්නම් අපිට කතා කරන්න බෑ. උසස් කරන බාත් කරන්න කියන තමයි දුකට දෙන අර්ථකථන වෙනසෙන් නැත්නම් ඕකේ කිසි වෙනසක් නැහැ. විශේෂයෙන්ම සමාජ රෝගයක්. තනි වෙන්න මිනිහට උතර ප්‍රශ්නයක් නැහැ. කාටවත් කියන්න ඕනේ නැත්නම් ওই වචනේ කාටවත් කියන්න ඕනේ නැත්නම් ඕක මොකටද යෝගෝලට වැත්ත තමයි. ටිකක් මේ වැත්ත තමයි ටිකක්. විගුණන්න නෙමෙයි තියෙන්නේ බඩු. ওই විගුණන්න කියන තමයි යෝගෝ පැපර් එකක් දාලා ලේබල් කරලා ඔල් සිත් ගන්න සුළු ගතියට හදන්න කියලා තමයි මේ අනාගෙන තියෙන්නේ. විශේෂයෙන්ම සමාජ රෝගයක් ඔය ඔය අදහස් ප්‍රකාශ කිරීම සමාජ රෝගයක්. ඉන්සක් වෙන තනියම කතා කර පැත්තකටලා ඉඳ ඒකට කියන්න ඕනේ. ඒ මොකද සුළු කියන්නේ. මේ මේක කොයි ලේබල් එකද ගහන්න. ආයාර දිනකට දැපකින ලේබල් එක ගහන බෞද්ධයාට කියනකොට සැප ලේබල් එක ගහන කතෝලික මනසට කියනකොට දුක කියන ලේබල් එක ගහන කියලා ඉතින් ඒ ලේබල් උන කරන්නේ සමාජයේ ඉන්නේ. ඇතුළත කතාවටත් ඔකම කියනවා. ඇතුළත කතා ගැන විතක්ක ਵਿਚාර විතක්ක ਵਿਚාර සංසිද්ධිච්ච වෙලා වෙනකොට ඔය සැප දුක් එහෙම නැත්නම් පීචි සුඛ වගේ දේවල් හැලෙනවා. උපේකා සම්බෝ මේකට ගියාට පස්සේ ඔකින කතා කිරීමත් ළමා. මේ කතා කිරීමත් අනවශ්‍ය රැලි නැංගිල ඔය පැමිණි දුක් පැන්නේ. ඕක ගිලගෙන ඉන්න එකයි තියෙන්නේ. ප්‍රකාශ කරන නමුත් සර්වඥාන්සේ එහෙම කෙරුවේ නෑ මේක විස්තර කරලා දුන්නා. මොකද හැදෙන ජනතාවට තේරුම් ගන්න විස්තර කරලා දුන්නා. බුණාංශයේ විපස්සීසිකේ සර්වඥාන්සේ ඕව විස්තර කරන්න මොනක්වත් ගියේ නෑ. අංචය දුක අනන්ත පුළුවන් නම් කපන් බැරනම් කපා ඉච්චරයි. අපේ සර්වඥාන්සේ ටිකක් ඕක විස්තර කරලා දුන්නොත් අපි එහෙමකට වැඩි ඒක දාගන්න යනවා. අපි බලනවා මේක පුළුවන් තරම් අර සංකර වෙන්නේ නැතුව මේ පැත්තට දාගෙන යන්න භාවනා කරගෙන කරගෙන ඉස්සරහට යනකොට අන්තිමට ගහන ලේබල් එකේ වෙනස මිසක්ක භාවනා මුලමෙදාග වශයෙන් මුන්නම වෙනසක්වත් වෙන්නේ නැහැ. වෙන්නේ මමයි කියලා ගත්තොත් තමයි. මගේ කියලා ගත්තොත් තමයි ආත්මය කියලා ගත්තොත් තමයි නැත්තම් කොයි පැත්තෙන් බැලුවත් ඔකේ තියෙන්නේ පබස්සර පිට චිත්තං තමයි. ආගන්තුක උපක්ලේශ නිසායි ඔය අපි නම් වනන් දීගෙන හොඳ නරක වශයෙන් දෙන්නේ නැත්නම් ඇතුළත තියෙන්නේ නිකන් රබ් චීස් කාල දෙකට කපුවා වගේ තන්නේ සුදු පාටට තියෙන. එචිටි ගිය දවසේ ගහපාදීම නැහැ. ඉතින් ගිය දවසේ මේකේ පමණට මේක දෙන්න කියන්නේ නැහැ. මට අගරවරි එපා මුල්වරින් ඉල්ලන්නේ නැහැ. පොත්ත එපා මට මැද උනේ කියන්නේ නැහැ. කොතනත් උච්චරයි.
ලබා ගත්තට පස්සෙත් ඔච්චරයි. අර ඉපෙරදක පොත මිනිස්සු කැලේ. ඉතින් එයාට හම්බෙලා රසාවකුත් හම්බෙලා, ගෑණියෙකුත් හම්බෙලා දිනවා. දැනුමක් තියෙනවා. එපා වෙලා. ඔක උඹේ වයසේම රසා ගන්න නැති, හදාන්න බැඳුන නැති, දැනුම නැති මිනිහෙක් ගැන හිතුවා. උඹේ දැන කියන්නේ මොන තරම් වාසනාවන්ත තත්ත්වයක්ද දැන් රසාවකුත් තියෙනවා. තපවුලකුත් කනවා. දැනුමත් තියෙනවා. රසාව ගන්න පුළුවන් දැන් උඹට වෙලා තියෙනවා. අරුවට කිව්වොත් එහෙම ජීවිතේ හැටි ඔහොමයි කියලා උඛව දාවක් පිළිගන්නේ. ඌ කියන්නේ මට මෙහෙම උනේ දන්නේ නැති නිසා, රස්සාවක් නැති නිසා, ගෑණියක් නැති නිසා මට රස්සාවක් ගැති වුණා. මම ඌ වෙනවා නේද? දැන් උඹෙන් ඒකම දුර කියන්නේ. ඒ තුනමත් tillo තුනමත් දුන්නා. ඒත් එච්චරයි. දුව දෙන්න කිව්ව හින්දා මම දුව දුන්නා. දෑවැද්දත් tillo හින්දා ඒකක් දුන්නා. දුවයි දෑවැද්දි සේරම දුන්නා. බෑනා ඒවා අපව දුන්නා. ඉතින් අපි මක්කරන්ද වරෙන් දුවේ ගෙදර යන්න කියලා හරි වැරදිද? දීලා බලන්න. ඉන්නේ දීලා බලන්න ඒ කෙඳිරි එක හත්ත පහක් ගන්න. එසම් දුරන්ති කෙනෙක් දීපක්. උප්පරීමේම දීවා. දීලා තේරුම් ගන්න අරවා. ওই කෙඳිරිය ලැබීමත් එක්ක කිසි සම්බන්ධයක් නැහැ. සනාතන ඕකයි කියන්නේ බෑ කියන එක කවදාවත් බෑම තමයි. පුළුවන් කියන එක නක ලැබුණයි කියලා විශේෂයක්වත් නැහැ. සැප. දුක අඩුණයි කියලා විශේෂුද මේ මහමුදේ පොල් කට්ටකින් වතුර ගත්තායි කියලා ලකුණ හිතෙන්නේ නැහැ. ජලකඩකින් වතුර ගත්තා ලකුණ හිතෙන්නේ නැහැ. මේකෙන් සැප වැඩි උනායි කියලා. ਉਹ දුක නෙ මොන්නම දෙයක්වත් නෙකියි. ඒ වුණාට අපි පුදුමාකාර වේගයකින් ඉන්නේ. අරයට වැඩි සැප විඳින්නේ. ඊයට වැඩි සැප විඳින්නේ. ඉතින් මේ සටන තියෙන කල්ලිදෙන් මොකද කරන්නේ? ඉන්නකම් අපි අර දේන කූඩිය දුවනවා වගේ දුවන කූඩෝ කරකන මිසක මේක පල්ලෙම තමයි. එකරදී නදී ලේන කුඩු කරකෙටි ඉසල් ලේන කුඩු හදලා තියෙනවා. ඔය හරි වේගෙන් දුර. අපි අර පිටරද සුද්දේ කියලා කිව්වේ අපි මේ ලොකු අර බෝක්ක කටක් ඇතුලේ ඉඳගෙන අපි මේ දුවන. බෝක්ක කට පෙරලෙනවා දුවන්න දුවන්න. ඉතින් බලනකොට වටේට කරකලා අපේ අඩි ලකුණම තමයි තියෙන්නේ. ඒ ලොකු නිසා මේක ඉතින් අපි හිතන්නේ මේක ලෝකයක් කියලා. නමුත් අපි කරගෙන පුංචි බෝක්ක කටක අපේම සැප දුක් දෙක දිගේ කරගෙන ඉතින් ඕකත් එක විතරයි තියෙන්නේ. උදැසන ඕක කඩපන්. ඔකල්ල එළියට බලන බලපං ඔය සැපදුක වගේ පුංචි විතර සිදී යන ඔච්චර බය වෙන්නේ කොහොමද එකම දේ මේ එන දුක එනකොට හිතන්නවත් එපා බාහිර උපක්‍රම හිතුවා නම් නීචයි තුච්චයි දාසයි කණ්ඩ දෙයක් නෑවා ඔය හැම වෛද්‍යවරයෙක්ම ටයිකෝඩ් ගහගෙන ඉස්සරහට න ඔයාට බැරුණා මම දෙන්නම් මේ වේද ගන්න අර වේද ගන්න අරකයි මේකයි ඔක්කොටම සල්ටයක් ගාලා හරි මම විඳිනා නම් ඔබට මොකක්ද දෙන්නේ යෝගාවචරයට බුදුහාම දිට තියෙන්නේ අඩුවම දේවල් වලට පුරුදු කරන්න වැඩි දේවල් වාසනාවට ගන්න නමුත් අඩු දේවල් වල ඉන්න පුළුවන් ගතිය පාවා දෙන්න වැඩි දේවල් ලැබෙන්නේ කියලා වැඩි දේවල් කරදරයක් කරගන්න මේ හැම වෙලාවෙම අර පොළොවේ ජීවත් වෙන්න. අපි දුක එන්නේ අපිට දරන්න පුළුවන් නිසායි. ඒක දරන්න කියන එකයි කියන්නේ. අනේ ප්‍රායෝගික උත්තර ඉතරයි මූල ධර්ම වශයෙන් මට ඔකට කියන්න දෙයක් නැහැ. ඔක කියන්න උත්සාහ කරන්නේ යම් ප්‍රමාණික සත්‍යක් බව දන්නමුත් විකිනන සත්‍යක් නෙවෙයි. පොලේ විකුණන්න බෑ ඔක. ඔක ගන්න කවුරක් කැමති නැහැ. ඔක්කොම ලැකේනවා මාන වැට වැරදිලාද? 99%කටම වැරදිලාද තියෙන්නේ. ඕක කොහොමනම් මොකටද මේ අපි අඹා යන්නේ? අක්කොට මොකද වෙලා තියෙන්නේ? ඒක කොඹට විශ්ව වෙන්නද කියලා තමයි. කියන්නේ මේ වෙලාවට ගැන්තිල ඇත්ත තමයි. මේ භාවනා කරලා ඔළුව පොඩ්ඩක් නරක් කළා තියෙන්නේ. ඒක නරක් ගන්න එපා මං කියවර. කාපු කිප් වෙලාවට කියව දෙයක් නේද? නිකන් ඉන්න එකයි කියන්නේ. හොඳ අපි විනාඩි 20ක් විභාග කරලා අරගෙන තියෙනවා. සාකච්ඡාවක් අපි මෙතනින් අපේ සාකච්ඡාව නැති කරමු කියලා මම ඉල්ලනවා. අපි මේ විරියත් පින්කීමේ ඥාතින්ද පින් පැමිණීමේ අපේ සතිවාරය සමාප්තයි. උත්තාදාජනම්මේ සම්බතං පුඤ්ඤ සම්පතං සබ්බේ දේවානුමෝදන්තු සබ්බ සම්පත්ති විද්‍යා. උත්තාදාජනම්මේ සම්පතං පුඤ්ඤ එතාදාජනම්මේ සම්පතං සත්තා නමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා ආකාසට්ටාච බුම්මට්ටා දීවානාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සාසනං ආකාසට්ටාච බුම්මට්ටා දීවානාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං ආකාසට්ටාච බුම්මට්ටා දීවානාගා මහිත්‍තිකා පුඤ්ඤං සං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පර හිතං වූ ඥාතිනං හෝතු සුඛිතා වන්තු ඥාතියෝ
ඉදං හෝ ඥාතිනං හෝතු සුඛිතා වන්තු ඥාතියෝ ඉදං හෝ ඥාතිනං හෝතු සුඛිතා වන්තු ඥාතියෝ යමිනා පුඤ්ඤ කම්මේ මාමි බාල සමාගමු සතං ඉමිනා පුඤ්ඤ කම්මේ මාමි බාල සමාගමු සතං සමාගමු හෝතු යාව නිපානපත්තිය ඉමිනා පුඤ්ඤ කම්මේ මාමි බාල සමාගමු සතං සමාගමු හෝතු යාව නිපානපත්තිය Come on.